හොඳයි ආයුබෝවන් ඔයගොල්ලෝ සියලු දෙනාටම අද අපි එකතු වෙලා ඉන්නේ අපොස සාමාන්‍ය පෙළ තොරතුරු සහ සංවේදන තාක්ෂණය කියන විෂය යටතේ අපිට නියමිත වෙලා තිබුණු පැතුරුම්පත් මෘදුකාංග එහෙම නැත්නම් ස්ප්‍රෙඩ්ෂීට්ස් software වල පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවත් එක්කයි. එතකොට දැන් මේ පැතුරුම්පත් මෘදුකාංග කියන මේ පාඩමෙන් ඔයාලගේ සාමාන්‍ය පෙළ විභාගයට ඉතාමත් වැඩි බරක් ලැබිලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ පාඩමෙන් ඔයාලට බහුවර්ණ ප්‍රශ්න දෙකක් හෝ තුනක් එනවා. ඊට අමතරව රචනා ප්‍රශ්න පත්‍රයේ එක ප්‍රශ්නයක් ඔයාලට එනවා සම්පූර්ණයෙන් ඒක තෝරගෙන කරන්න පුළුවන්. නමුත් ඒක එච්චර අමාරු දෙයක් නෙමෙයි. හරියට හොඳට කියවලා බලලා කරා නම් මං හිතන්නේ බොහොම පහසු උත්තර ටිකක් ඔයාලට ලියන්න තියෙන්නේ. ලකුණු 10ක් එතනින්ම ලබා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලගේ මේ ප්‍රශ්න පත්‍රයේ ලකුණු 12ක් 13ක් විතර මේ පාඩමෙන් ඔයාලට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අපි බලමු 2019 අවුරුද්දේ කොහොමද මේ පාඩම්ෙන් ප්‍රශ්න ආවේ කියන එක. 15 වෙනි ප්‍රශ්නය බහුවර්ණ 2019 පැතුරුම් පතක කෝෂ පරාසයක් A3 සිට C4 ලෙස දී ඇති අවස්ථාවක් සලකා බලන්න. මේ පරාසය තුල අඩංගු කෝෂ මොනවාද කියලා අපෙන් අහනවා. එතකොට මේ පරාසය තුල අඩංගු කෝෂ මොනවද කියලා අහුවාම ඕගොල්ලෝ මෙතනදී තේරුම් ගන්න ඕනේ දැන් සාමාන්‍ය කෝෂ පරාසයක් කියලා කියන්නේ දැන් මෙතන ඔයාලට පේනවා ඇති A කියලා කොලම් එකක් තියෙන්නේ ඊළඟට C කියලා කොලම් එකකින් ඉවර වෙලා තියෙන්නේ. හරි ඒ කියන්නේ කොලම්ස් තුනක් දක්වා මේක විහිදිලා ගිහිල්ලා තියෙනවා. අනිත් පැත්තෙන් හරස් හතර ගත්තොත් රෝස් ගත්තොත් මෙතන 3 තියෙන්නේ අනිත් පැත්තෙන් 4. ඒ කියන්නේ රෝස් දෙකක් දක්වාත් විහිදිලා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ කොලම් 3යි රෝස් 2යි. ඒකේ තේරුම මොකද්ද? සම්පූර්ණයෙන්ම කොලම්ස් 3යි රෝස් 2යි කියලා කියන්නේ කෝෂ 6ක් මේ පරාසය ඇතුලේ තියෙනවා කියන එකයි. එතකොට කෝෂ 6ක් තියෙනවා. මෙතකොට සාමාන්‍යයෙන් මෙතන මේ රේන්ජ් එකක කෝෂ පරාසයක ආරම්භක කෝෂය හැටියට හඳුන්වන්නේ වම් පැත්තේ උඩ කෙළවරේ තියෙන කෝෂය. ඒක තමයි A3 කියලා කියන්නේ. ඊට පස්සේ අවසාන කෝෂය හැටියට සාමාන්‍යයෙන් අපි හඳුන්වන්නේ දකුණු පැත්තේ පහළේ කෙළවරේ තියෙන. ඒ කියන්නේ මෙන්න මේ විදිහට විකර්ණයක් ආකාරයෙන් පිහිටලා තියෙනවා විදිහට තමයි දෙන්නේ. එතකොට ඒකේ අදහස් කරගන්නවා පැතුරුම්පත් මෘදුකාංගය ඒ ආශ්‍රිතව තියෙන සියලුම පේලි සහ තීරු වල කෝෂ ටික තමයි මේ පරාසය ඇතුලේ තියෙන්නේ කියන එක. එතකොට ඔයාලට දැන් අයිඩෙන්ටිෆයි වෙනවද මම ඉස්සෙල්ලා පැහැදිලි කරපු විදිහට කෝෂ 6ක් තියෙනවා කියන එක. එහෙනම් ඒ කෝෂ මොනවද කියලා අපෙන් අහන්නේ. A3 අපි ඉස්සෙල්ලාම අංක 3 කියන රෝ එක කෙලින් ගියොත් A3 B3 C3 ඊට පස්සේ පහළ පේලියට ගිය පල්ලෙහා රෝ එකට ගියොත් A4 B4 C4. එහෙම උත්තරයක් අපිට තියෙන්නේ කොහෙද? 4 වෙනි උත්තරේ. අංක 4 තමයි මේකට නිවැරදි උත්තරය වෙන්නේ. 16 වෙනි ප්‍රශ්නය. C2 කෝෂය සඳහා B2 ගුණ කිරීම B$5 යන සූත්‍රය ඇතුළත් කර ඇති පහත පෙන්වා ඇති පැතුරුම්පත් කොටස සලකා බලන්න. එතකොට C2 කෝෂයේ තියෙන කොටද මෙන්න මෙතන. හරි. ඒ කියන්නේ මේ 5000 ටයිප් වෙලා තියෙන එතන. ඒ 5000 ඇවිල්ලා තියෙන මෙන්න මේ සූත්‍රය හරහා. එතකොට මේ තියෙන සූත්‍රයම C3 පල්ලෙහා මේකට කොපි කරාම මොකද වෙන්නේ? එතකොට දැන් මේ B2 කියලා කියන්නේ බලන්න දැන් මේ සූත්‍රය හැදිලා තියෙන B2 කියන්නේ මෙන්න මේක. ඒක ගුණ කරලා තියෙනවා මෙන්න මෙතනින්. මේ දශම 1 කියන එකෙන්. හරිද? එතකොට ඔයාලට පේනවාද මෙතන මේ B2 කියන මේ B5 කියන එක මැද්දෙන් තියෙන ඩොලර් සයින් එකක්. ඒ කියන්නේ ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එකක් මෙතන යොදලා තියෙනවා. නිරපේක්ෂ කෝෂ යොමුවක් යොදාගෙන තියෙනවා. එහෙමනම් මේ ඩොලර් සයින් එක ගැන සලකා බැලුවොත් මොකද්ද ඔයගොල්ලන්ට එතන කියන්න පුළුවන්? ඒ කියන්නේ ඩොලර් සයින් එක යෙදුවාම මෙතනදී මේ ඔයගොල්ලෝ දන්න මේ කෝෂයක් තියෙන සූත්‍රයක් පිටපත් කරනවා කියන්නේ අපිට ඕන අර ෆිල් හැන්ඩල් එකක් පාවිච්චි කරලා පල්ලෙහාට අදින්නත් පුළුවන් මෙතනට. එහෙම යූස් කරනකොට සාමාන්‍යයෙන් මෙතනදී රෝ නම්බර් එක ලොක් වෙලා තියෙන්න ඕන මේ සූත්‍රවල. ඒ කියන්නේ දැන් මෙහෙම දෙයක් තියෙනවා. අපි හිතමුකෝ දැන් B2 ගුණ කිරීම B5 සාමාන්‍ය විදිහට තිබුණාම මේ සූත්‍රය අපි මෙහෙම පහළට ඩ්‍රැග් කරද්දී මෙතන ඔයගොල්ලන්ට පේනවා දැන් B2 ගුණ කිරීම B5 නම් මෙතන පහළට ගනිද්දී B3 ගුණ කිරීම B6 බවට පත් වෙනවා එහෙම තිබුණොත්. හරිද? එතකොට මොකද වෙන්නේ? මෙතන අගේ බිඳුවක් කියලා තමයි පෙන්වන්නේ. ඒකට හේතුව මෙන්න මේ ස්ථානයේ කිසිම වැලියු එකක් නැහැ. B6 කියන කෝෂයේ කිසිම වැලියු එකක් නැහැ. ආපහු දැන් තවත් පල්ලෙහාට ගියා නම් එහෙම B4 ගුණ කිරීම B7 වෙනවා. තවත් පල්ලෙහාට යනවා. ඒක වැඩක් වෙන්නේ නැහැ. මේ කාරණාව නිසා මම කියන්නේ මොකද්ද? මෙතන
සූත්‍රය රෝ නම්බර් එක මෙන්න මේ කෝෂයෙන් පල්ලෙහාට යන්න නොදී ලොක් කරලා තියාගෙන තියෙනවා. ඒ කියන්නේ මේ සෑම සූත්‍රයකම B5 කියන මේ කෝෂයේ තියෙන අගෙන් ಗುಣ වෙන්න ඕන නිසා තමයි පහළට මෙතන කොලම් එකක් දිගේ පහළට අගය එන නිසා රෝ නම්බර් එක වෙනස් නොවී තියාගන්න රෝ නම්බර් එක ඉස්සරහින් ඩොලර් සයින් එක දාලා ලොක් කරලා තියෙනවා. ඒ නිසා ඔයාලට තේරෙනවද මේ 50000.1න් වැඩි වුණාම තමයි රුපියල් 5000 හැදිලා තියෙන්නේ. එහෙනම් දැන් අපෙන් අහන්නේ මේ සූත්‍රයම මෙතනට පිටපත් කරා නම් මොකද වෙන්නේ කියලා. එහෙනම් 60000 ගුණ වෙනවා 0.1න්. ඒ කියන්නේ රුපියල් 6000ක් වෙනවා. මේක තමයි අපිට එන උත්තරේ අංක 3. ඊළඟට රචනා ප්‍රශ්නය අරගෙන බැලුවොත් මෙන්න මේ විදිහට අපිට ටිකක් කියවන්න ගොඩාක් දේවල් තියෙනවා. නමුත් කියවන්න කම්මැලි වෙන්නත් එපා. දැක්කහම ප්‍රශ්නේ දිහා බැලුවහම බය වෙන්නත් එපා. ඒක අනවශ්‍යයි. මේ සරලව කරන්න පුළුවන් වැඩක් මේ තියෙන්නේ. මෙන්න මෙහෙම ළමයින්ගේ ඉසෙට් ස්කෝර් සම්බන්ධයෙන් මේ ප්‍රශ්නයක් අපිට දීලා තියෙන්නේ. එක් එක් ළමයා ලබාගත් ලකුණු වලට අනුව ඒ විෂයන් වලට අදාළ ඉසෙට් ස්කෝර් එකක් ගන්නවා. එතකොට ඒ එක ළමයේ ප්‍රධාන විෂයන් තුනටම අරගත්ත ඉසෙට් ස්කෝර් වලත් සාමාන්‍ය අගය තමයි නැවත ගණනය කරලා පෙන්නන්නේ. ඊට පස්සේ අන්තිමට ඒකේ මැක්සිමම්, ඒ කියන්නේ වැඩිම ඉසෙට් අගයත් මෙතන පෙන්නනවා. එතකොට අපෙන් අහන්නේ පළවෙනි අංක 1 කියන විෂය සඳහා සාමාන්‍ය අගය ගණනය කිරීමට C43 කෝෂයට ඇතුළත් කළ යුතු ශ්‍රිතය කොහොමද කියලා අහන්නේ. ඒ ශ්‍රිතයත් එක්ක මේ ෆෝමියුලා එක ලියන්න කියලායි කියන්නේ. මෙතකොට මේ සාමාන්‍ය අගය ගණනය කරන්න නම් ඒ කියන්නේ subject 1 කියන එකේ සාමාන්‍ය අගය ගණනය කරන්න මෙන්න මෙතනින්. එතකොට මේ සාමාන්‍ය අගය ගණනය කරනකොට මොකද්ද ඒ සඳහා යොදා ගන්න සූත්‍රය? ඉතින් ඒක හරිම ලෙහෙසි. average කියන ෆන්ක්ෂන් එක යූස් කරලා තියෙන්නේ. එතකොට average කියන ෆන්ක්ෂන් එක යොදාගෙන ආරම්භක කෝෂය මොකද්ද වෙන්නේ? මෙතන පළවෙනි ළමයාගේ subject 1 එකේ මාක් එක තියෙන මෙතන C3. මෙතන ඔයාලට පේනවා යම්කිසි අර හකුලුවා කරලා තියෙන. ඉතින් ඒ නිසා මෙතන 42 වෙනි පේලියේ තමයි අවසාන ළමයාගේ ලකුණ තියෙන්නේ. කීයද? C42. එහෙමනම් සමානයි average C3 32ක් C42. එහෙම ලියන්න පුළුවන්. එහෙම නැත්නම් C42 සිට C3 දක්වා කියලා ගන්නත් පුළුවන්. ඒත් ප්‍රශ්නයක් නෑ. මේ දෙකටම ලකුණු ඒ කියන්නේ ලකුණු පිරිනමනවා. ඒ කොටසට ලකුණු දෙකක් ඔයාලට ලැබෙනවා. හරිද? ඊළඟට මේ සූත්‍රය D43 සහ E43 කෝෂ වෙත පිටපත් කරේ නම් D43 කෝෂයේ දක්වන සූත්‍රය මොකක්ද කියලා අහන්නේ. මෙන්න මෙතනට. හරි. දැන් මෙතන අපි මෙහෙම දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් දැන් මෙතන කොලම් එකක් හරහා මේක චේන්ජ් වෙන නිසා කෙලින්ම මේ සූත්‍රයම මොකද්ද වෙන්නේ? මේක ඔයගොල්ලෝ හරියට ලිව්වොත් විතරයි ඇත්තරම මේ සූත්‍රය ලියා ගන්න පුළුවන් වෙන්නේ. කොලම් එක චේන්ජ් වෙනවා, රෝ එක වෙනස් වෙන්නේ නැහැ. D සමානයි average වරහන් ඇතුලේ D3 32 D42. ඔයාලා අනිත් පැත්තට ලිව්වා නම් සමානයි average D42 32 D3 වරහන වැහුවා. හරිද? ඒක ඉතින් පළවෙනි එක හරියට ලිව්වොත් විතරයි ඔයාලට මේකට ලකුණු පිරිනමන්න කියලා තියෙන්නේ. mark this only if one correct. මේ හිම තමයි marking scheme එකේ සඳහන් වෙන්නේ. ඊළඟට අංක 3. සිසුවෙකුගේ විෂයක් සඳහා ඉසෙට් ලකුණ ගණනය කිරීමේදී භාවිතා වෙන සූත්‍රය පහත දැක්වේ. ඉසෙට් ලකුණ. එතකොට ඉසෙට් ලකුණ සමානයි කියලා විෂය සඳහා සිසුවා ලබාගත් ලකුණ අඩු කිරීම එම විෂයේ සාමාන්‍ය ලකුණ බෙදීම එම විෂයේ ඉසෙට් D අගය. හරි? ස්ටෑන්ඩඩ් ඩිවියේෂන් වැලියු එක. එහෙම නැත්නම් සම්මත අපගමන අගය කියලා අපි ඒක හඳුන්වනවා. දැන් එතකොට ඉසෙට් ලකුණ මේ විෂය අංක 1 සඳහා කොහොමද දෙන්නේ? එක දැන් මේ හිතනවා කමල් කියන ළමයාගේ අංක 1 කියන විෂය සඳහා එයා ලබාගත් ඉසෙට් අගය ගණනය කරන්න මෙන්න මෙතන මේ F3 කියන කෝෂයෙන්. හරිද? එතකොට දැන් ඒක තමයි අපෙන් අහන්නේ F3 කෝෂයට මේ ඇතුළත් කළ යුතු සූත්‍රය කොහොමද ලියන්නේ කියන එක. දැන් සූත්‍රය ෆෝමැට් එක දීලා තියෙනවා. හරිද? අපිට මේ මොකද්ද මේ සෙල් ඇඩ්‍රසස් එහෙම නැත්නම් කෝෂ ලිපින ආකාරයෙන් තමයි උත්තරේ ලියන්න කියලා කියන්නේ. කොහොමද ගන්නෙ? විෂය සඳහා සිසුවා ලබාගත් ලකුණ. දැන් මෙතන අපේ උදාහරණයට අහන්නේ A කියන කොටසෙන් කමල් කියන ළමයා ගේ මෙන්න මේ අගය ගත්තේ කොහොමද කියලා මෙන්න මෙතන. එතකොට ඒ සඳහා තියෙන්නේ C3. හරිද? C3 හරි. ඒ කියන්නේ විෂය සඳහා සිසුවා ලබාගත් ලකුණ අඩු කරනවා. ඒකේ සාමාන්‍ය අගය කීයද? මෙන්න මෙතන C43. C3
අඩු කරනවා C43. ඊට පස්සේ ඒක බෙදන්න ඕනේ මෙන්න මෙතන තියෙන අගයෙන්. බෙදීම C44. හරිද? හැබැයි දැන් පොඩ්ඩක් ඉන්න. මෙතන කියනවා අනෙක් සියලු සිසුන්ගේ විෂය එක සඳහා Z ලකුණු ගණනය කිරීමටද මේ සූත්‍රය පිටපත් කළ යුතු බව පවතින බව සලකන්න කියනවා. ඒ කියන්නේ මොකක්ද ඒකේ අදහස් කරන්නේ? සූත්‍රයක් පිටපත් කරනවා කියලා කිව්ව ගමන් ඔයාගේ ඔළුවට එන්න ඕන එක දෙයක් තමයි මෙතන අපි සූත්‍රය ලියන්න ඕනේ নিরপেক্ষ කෝෂ යොමු ආකාරයෙන්. එහෙම නැත්නම් absolute cell reference එක පාවිච්චි කරලා ලියන්න ඕනේ කියන එක අවබෝධ කරගන්න. පැහැදිලිද? එතකොට absolute cell reference එක use කරනවා කියලා කියන්නේ ඩොලර් sign එක දානවා කියන එකයි. ඊළඟට අපි කල්පනා කරලා බලන්න ඕනේ ඩොලර් sign එක යොදන්නේ row එකක් ඉස්සරහින්ද column එකක් ඉස්සරහින්ද කියන එක. මෙහෙමයි. සමහර වෙලාවට අපිට ඒක දෙකටම යොදුවයි කියලා වරදක් වෙන්නේ නැහැ. නමුත් අපේ මේ ප්‍රශ්නේ හැටියට අවම වශයෙන් ඒ අදාළ කරන විදිහට එක්කෝ කොලම් එකට හරි row එකට හරි ඉස්සරහින් ඩොලර් sign එක යෙදුනත් ඒ උත්තරේ බාර ගන්නවා. අවම මේ සුදුසුම උත්තරේ හැටියට. දැන් මේක හේතුව මේකයි. දැන් ඊළඟට අපි කල්පනා කරන්න ඕනේ මේ අනිකුත් විෂය ළමයින්ගේ විෂය අංක 1 සඳහා මෙන්න මේ කොලම් එක පුරාවට මේ සූත්‍රය පිටපත් වෙනවා කියන එක. හරිද? එහෙම කල්පනා කරොත් මෙතන මේ කොලම් එක දිගේ පහළට එන හින්දා මොකද්ද මෙතන වෙන්නේ? මේ දැන් බලන්න මෙතන අපි මේ C3 C42 C3 අඩු කරනවා මෙන්න මේ අගයෙන් C43 වලින් ඒක බෙදනවා C44. දැන් මේක මෙහෙම්මම තියෙද්දි පිටපත් කළොත් මෙන්න මෙතන F4 කියන කෝෂයට මොකද වෙන්නේ? එතකොට C4 දැන් මේකට සාපේක්ෂව දැන් තාම අපි මේ තියෙන ඩොලර් සයින් එක දාපු නැති ඉඳන් සාපේක්ෂ කෝෂයම හින්දා මොකද වෙන්නේ? එයා C4 වල මේ 45 කියන එක ඊළඟට අඩු කරන්න බලන්නේ මෙන්න මේ අගේ එකක් පල්ලෙහාට එන හින්දා C44 වලින් ඒක බෙදන්න උත්සාහ කරනවා C45 වල තියෙන අගේ. එතකොට අගේ බිඳුවයි. නේද? ඒක නිසා දැන් මෙතනදී අපි තේරුම් ගන්න ඕනේ මේ කාරණාව හැටියට එහෙනම් මේ සෑම සූත්‍රයක් සඳහාම මෙන්න මේ කෝෂවල තියෙන අගයන් දෙක ඕන වෙනවා කියන එක. ඒ හේතුව නිසා අපි C43 C44 කියන මේ කෝෂ දෙකේ දැන් කොලම් එකක් දිගේ පහළට එන නිසා රෝ නම්බර් එක වෙනස් වෙන්නේ. එහෙමනම් මේ රෝ නම්බර් එක වෙනස් නොවී තියන්න අපි දැනගන්න ඕනේ. ඒකේ තේරුම එහෙනම් හැමතිස්සෙම අපි මෙතන ගත්තොත් රාජු කියන ළමයාගේ මේ ලකුණු දිහා බැලුවාම C4 අඩු කිරීම $43 බෙදීම $44. හරිද? ඒක තමයි අවම සුදුසුම උත්තරේ. ඉතින් ඔයාලට කැමති නම් දැන් මෙතන කොහොමත් මේ සෑම සූත්‍රයක්ම මේ කොලම් එකදී පහළට යද්දි මේ දෙක සම්බන්ධ කරගන්නා නිසා $43 බෙදීම $44 කියලා යෙදුවත් කමක් නැහැ. ඒ කියන්නේ කොලම් නේම් එකට ඉස්සරහින් ඩොලර් එක දැම්මත් කමක් නැහැ. නමුත් අවම අත්‍යවශ්‍ය කාරණාව රෝ නම්බර් එක ඉස්සරහින් ඩොලර් සයින් එක තිබිය යුතුයි කියන එකයි. ඒ නිසා ඒ සියලුම කාරණා මෙන්න මෙතන සම්බන්ධ වෙනවා මේ ඕනම උත්තරයක් නිවැරදි පිළිතුරක් හැටියට බාර ගන්නවා. හරිද? මේ අර මම කිව්වේ දෙකටම ඩොලර් සයින් එක යොදලා තියෙනවා. නමුත් මෙතන තියෙන්නේ ඩොලර් සයින් එක රෝ නම්බර් එකට විතරක් යොදලා තියෙනවා. මෙතනදී දැන් තවත් එක දෙයක් කරලා තියෙනවා මේ C3 කියන එකට. ඒ කියන්නේ මේ මෙතන අපෙන් අහන්නේ මේ F3 කෝෂයේ සූත්‍රය ලියන්න කියලා නේ කියන්නේ. මේක සලකා බලලා ලියන්න කියලා නේ කියන්නේ. ඉතින් ඇත්ත වශයෙන්ම දැන් මේ කමල් කියන ළමයා සබ්ජෙක්ට් 1 එකට ගත්තෙත් අරන් තියෙන ලකුණ තියෙන මේ කොටුවේ පමණයි නේද? මේ ඒ හේතුව නිසා ඉතින් මේ කෝෂයත් අර විදිහට මේ කොලම් C කියලා මේ ඉස්සරහින් ඩොලර් සයින් එක දැම්මයි කියලා ඒකේ ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මෙතනදී මේ පහළට අපි පිටපත් කරගෙන එන නිසා ළමයි මෙන්න මේ ලකුණු වල රෝ නම්බර් එක මේ වෙනස් මේ ඩොලර් සයින් එක දාන්න යන්න බෑ. හරිද? කොලම් එක නම් දැම්මට කමක් නැහැ. කොලම් එක පහළට ඒ දිගේ එන හින්දා. right. ඊළඟට මේ සූත්‍රයේ F4 සිට F42 දක්වා කෝෂ පරාසයට පිටපත් කළේ නම් අංක 1 විෂය සඳහා කාන්ගේ ඒ කියන්නේ මේ අන්තිමට ඉන්න ළමයාගේ Z ලකුණ පෙන්වන F2 කෝෂයේ දිස්වන සූත්‍රය ලියා දක්වන්න. දැන් ඔයාලා මේක හරියට ලිව්වා නම් තමයි ඒක ලියා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා ලිව්ව ආකාරය අනුව අර රෝ නම්බර් එක මෙතනදී C42 අඩු කිරීම C43 බෙදීම C44 කියලා මේ දැම්මට කමක් නැහැ.
හරිනේ. හැබැයි ඔයාලා මෙතන ලිව්ව ආකාරයටම තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඩොලර් සයින් එක මෙතන ලිව්ව උත්තරේ තමයි තියෙන්නේ. දැන් මේ ලියන්න පුළුවන් උත්තර තුනක් මෙතන දීලා තියෙනවා. හරි. ඒ නිසා දැන් බලන්න මේ වෙනකොට ඔයාලට මේ පළවෙනි ප්‍රශ්න තුන අවසානයේදී ලකුණු ඕගොල්ලෝ 6ක් ලබාගෙන තියෙනවා. හරි. අපි හතරවෙනි ප්‍රශ්නට යන්. සිසුවෙක් අවසන් ඉසෙඩ් ලකුණ යනු සිසුවෙකුගේ අවසාන ඉසෙඩ් ලකුණ යනු විෂයන් සඳහා ලබාගත් ඉසෙඩ් ලකුණු තුනේ සාමාන්‍ය අගයයි. කමල්ගේ අවසන් ඉසෙඩ් ලකුණ I3 කියන කෝෂයේ ලබා ගැනීමට අදාළ සූත්‍රය count සහ sum කියන ශ්‍රිත පමණක් භාවිතා කර ලියන්න කියලා කියනවා. දැන් බලන්න සාමාන්‍යයෙන් දැන් ඔයාලා පළවෙනි ප්‍රශ්නේ ලිව්වේ average කියන එකත් එක්ක average එකේ ලියන්න නෙමෙයි මෙතන තියෙන්නේ count සහ sum කියන ශ්‍රිත පාවිච්චි කරලා කරන්න කියලා කියන්නේ. එහෙම බැලුවොත් මොකද වෙන්නේ? count සහ sum කියන ශ්‍රිත පමණක් පාවිච්චි කරලා ලියන්න කියලා කිව්වොත් අපි දැනගන්න ඕනේ ඉස්සෙල්ලා මොකද්ද count කියන්නේ මොකද්ද? දැන් මෙතනදී I3 කියන කෝෂය පාවිච්චි කරන නිසා මෙතනදී F3 G3 H3 කියන මෙන්න මේ රේන්ජ් එක සිලෙක්ට් කරලා ගන්නවා. එතකොට මේකේ තියෙන numerical value එහෙම නැත්නම් සංඛ්‍යාත්මක අගයන් තියෙන කෝෂ ගාන කීයද කියන එක තමයි count එකෙන් ගණන් කරලා පෙන්නන්නේ. right? ඊළඟට sum කියලා කියන්නේ මේ තුනේම එකතුව ගණනය කරලා පෙන්නන එක. එහෙමනම් මොකද්ද සූත්‍රය එන්නේ? හරි. sum වරහන් ඇතුලේ F3 32ක් H3 බෙදීම count F3 32ක් H3. හරිද? දැන් මෙතන ඉතින් ඇත්ත වශයෙන්ම අපිට මෙතන සඳහන් කරලා නැහැ අනිකුත් ඒවටත් පිටපත් වෙනවා කියලා. නමුත් ඔයාලට දැන් මේක මෙහෙම කිව්වත් ප්‍රශ්නයක් නැහැ. මෙතනදී කොලම් එකක් දිගේ පහළට එන නිසා රෝ එක වෙනස් වෙන්න ඕනේ. ඇත්ත වශයෙන්ම මේ දක්වා C42 දක්වා. ඉතින් ඒක නිසා කොලම් එක ඉස්සරහින් ඩොලර් සයින් එක දැම්මා කියලාත් වරදක් නැහැ. නමුත් අපිට ඒක පැහැදිලිව කියලා නැති නිසා මෙතනදී ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එක නොලිව්වා කියන එකට ලකුණු කැපීමක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් මෙතන නම් පැහැදිලිවම කියලා තියෙනවා. හරිද? ඒ නිසා ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එක එතනට දාන්න ඕනේ. නමුත් මේ ප්‍රශ්නේ අපෙන් ඒක අහලම නැති නිසා ඒක එච්චර ගැටලුවක් වෙන්නේ නැහැ. හරි? හැබැයි දැම්මයි කියලා වරදක් නැහැ. එකම දේ මේක පහළට ඇප්ලයි වෙලා එන නිසා මෙන්න මේ දක්වා I42 කියන කෝෂය දක්වා එකම දේ අර කොලම් නේම් එක ඉස්සරහින් ඩොලර් සයින් එක වෙන්නකොට ගැටලුවක් නැහැ. රෝ නම්බර් එකට වැටෙන්න බෑ. ඒ වුණත් රෝස් ලොක් වෙන්න පටන් ගන්නවා. රයිට්? එතනට ලකුණු දෙකක් ඔයාලට හම්බ වෙනවා. අන්තිම එකෙන් අහන්නේ මේ විෂයන් තුන සඳහා සීලම සිසුන්ගේ ඉසෙඩ් ලකුණු සහ සියලු සිසුන්ගේ අවසන් ඉසෙඩ් ලකුණ ගණනය කර ඇත. උපකල්පනය කරන්න වැඩිම අවසන් ඉසෙඩ් ලකුණ I44 කෝෂය ලබා ගැනීම සඳහා ඇතුළත් කළ යුතු සූත්‍රය ලියා දක්වන්න කියලා කියනවා. යම්කිසි ෆන්ක්ෂන් එකක් ආකාරයෙන්. ඉතින් ඇත්තටම වැඩිම ලකුණු ලබා ගන්න තියෙන සූත්‍රය මොකද්ද? මේ ෆන්ක්ෂන් එක මොකද්ද? max. හරි? max එක. එතකොට මේක හොයන්නේ මොන රේන්ජ් එකේ ඉඳලාද? I3 සිට I42 දක්වා. එහෙමනම් සමානයි max වරහන් ඇතුලේ I3 32ක් I42 කියලා ලිව්වත් කමක් නැහැ. I42 සිට I3 දක්වා කියලා කිව්වත් කමක් නැහැ. හරිද? එතනටත් ලකුණු දෙකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලා දැන් තේරෙනවද මේ ප්‍රශ්නේ බොහොම සැලකිල්ලෙන් කියවලා බැලුවා නම් පහසුවෙන්ම ලකුණු 10ක් ලබා ගන්න තියෙනවා කියන එක. හරි? එතකොට මෙතන ලකුණු 10යි බහුවර්ණ ප්‍රශ්න දෙකත් එක්ක ලකුණු 12ක් ඔයාලට හම්බ වෙනවා. හරි? එකම දේ මෙන්න මේ points හරියට කියවලා බලන්න. ඒගොල්ලෝ අහන ශ්‍රිතය පාවිච්චි කරලා විතරක් උත්තර ලියන්න බලන්න. හරි? අපි යන් 2018ට MCQ 13 වෙනි ප්‍රශ්නය මෙතන තියලා තියෙනවා අපිට සමීකරණයක් පැතුරුම්පත් මෘදුකාංගයක් ආශ්‍රිතව අපෙන් අහනවා මෙතන p y සමානයි p x වර්ග ධන q x ධන r කියන සමීකරණය පාවිච්චි කරලා පහත දී ඇති x හි අගයන්ට අනුරූප y හි අගයන් ගණනය කළ යුතුය. ඇත p q r නියත වල අගයන් B1 B2 සහ B3 කෝෂවලද x හි අගය පරාසය C2 32ක් C6 යන කෝෂවල දක්වා ඇත කියලා. එහෙමනම් දැන් x වල පේනවා මෙන්න මේ අගයන් P Q R කියන මේ අගයන් නියතයි කියලා. කියන්නේ මේවා නියත අගයන් කියලා අපිට අවබෝධ කරලා දීලා තියෙනවා මෙතන. හරිද? එහෙමනම් මෙතන x කියන අගය ඔයගලන්ට පේනවා විචල්‍ය. ඒ කියන්නේ වෙනස් වෙන අගයක් මිස්ටර් සමීකරණයන්නේ. එතකොට මෙතනදී තේරුම් ගන්න ඕනේ අපි මොන සූත්‍රයක් දාන්න ගියත් මේ මෙතනට අනිවාර්යයෙන්ම මේ සෑම අගයක්ම මේ
දැන් උදාහරණයක් ඇටියට මේ p වල තියෙන අගයත් එක්ක මේ x වල තියෙන අගය දෙපාරක් ගුණ වෙලා තියෙනෝනේ. එතකොට මේ හැම සූත්‍රයකටම p q r එහෙම නැත්නම් මෙන්න මෙතන b1 b2 b3 කියන අගයන් මෙතන කොලම් එකක් දිගේ පහළට එන නිසා කුමන හේතුවක් නිසාවත් අර රෝ එකක් දිගේ පහළට එන්නේ නැහැ. සාපේක්ෂ කෝෂයම මෙහෙම පහළට එන්න බෑ. ඒ නිසා මෙන්න මේවයි රෝ නම්බර්ස් අනිවාර්යයෙන්ම ලොක් වෙලා තියෙනෝනේ. ඒ කියන්නේ ඇබ්සලූට් සෙල් රෙෆරන්ස් එක මෙන්න මේ අගයන් වලට යෙදෙන්න ඕන කියන එක මේ ප්‍රශ්නේ කියවපු ගමන් තේරුම් ගන්න ඕනේ. ඒ නිසා ඍණ 2 හරිද? ඍණ 2 යෙදෙනවා නම් මෙතන x වල අගය මොකද්ද මෙතන සිද්ධ වෙන්නේ? අපි ගත්තොත් ඍණ 2 කියනකොට මෙතන x වර්ගය තියෙන නිසා එක්කෝ x මේ කියන්නේ මෙතන ඍණ 2 තියෙන c2 නේ c2 ගුණ කිරීම c2 තියෙන්න ඕනේ. ඒක එකක්. එහෙම නැත්නම් c2 කැරට් සයින් එක එහෙම නැත්නම් බලය සංකේතය යොදලා 2 තියෙන්න ඕනේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ අනිත් ඔපරේෂන්ස් හරියට තියෙනවද කියලා මෙන්න මෙතන. හරිද? එතකොට එහෙම බලාගෙන ගියොත් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ 2 3 4 කියන උත්තරවල මෙතන B1 වල තියෙන්නේ මොකද්ද? 2. මෙතන එකතු කිරීමේ ලකුණක් තියෙන C2ත් එක්ක. එතකොට මේක වැරදි. මේ උත්තරේ වැරදි. ඊළඟට මෙතන බලන්න B1 වල තියෙන්නේ කීයද? 2. C නේ ඍණ 2. ඒ දෙක ගුණ කරලා එන උත්තරේ දෙකෙන් මේ දෙකේ බලය ගන්න කියලා කියනවා. ඒක වැරදි නේද? ඒකත් වැරදි. ඒ නිසා එතනම වැරදි උත්තරේ. මෙතන B1 ගුණ කිරීම C2 ගුණ කිරීම C2 නැවත වතාවක් ඊළඟට මෙතන එකතු කිරීම ඒකත් හරි. ඔන්න ආයෙ වරදක් තියෙනවා. මෙතන B2 කියන්නේ කොහෙද? මේ Q වලගේ C2 මේ දෙකත් එක එකතු වෙලා තියෙන්නේ. මෙතන තියෙන ගුණ කිරීම. ඒ නිසා මේ උත්තරෙත් වැරදි. මේ පළවෙනි උත්තරේ තමයි හරිම ෆෝමැට් එකකටම තියෙන්නේ ඔපරේෂන්ස් එක. ඒ කියන්නේ ගණිත කර්ම නිවැරදිවම පිළිහිట్లా තියෙන්නේ සෙල් රෙෆරන්ස් එක හරියට මෙන්න මෙතනින්මයි. ඒ නිසා අංක 1 තමයි මේකට එන උත්තරය. ඊළඟට අපි බලමු මේකෙම 14 වෙනි ප්‍රශ්නය ඒ ආශ්‍රිතවම යහන්නේ y හි අනිකුත් අගයන් ලබා ගැනීම සඳහා D2 හි ඇති සූත්‍රය D3 සිට D6 කෝෂ පරාසයට පිටපත් කළේ යයි උපකල්පනය කරන්න. y හි විශාලතම අගය ලබා ගැනීම සඳහා D7 කෝෂයේ ලිවිය යුතු සූත්‍රය කුමක්ද? හරිද? ඒක නම් හරිම ලේසි. විශාලතම අගයක් ගැන ලබා ගන්න තියෙන එකම ෆන්ක්ෂන් එක මොකද්ද? ඉතින් max නේ. හරි. ඉතින් D2 සිට D6 ඉතින් කිසිම කරදරයක් නැහැ. max කියන ෆන්ක්ෂන් එක තමයි ඒකට එන උත්තරේ. ඒ කියන්නේ අංක 3. හරිද? අංක 3. 2018 15 වෙනි ප්‍රශ්නය පැතුරුම් පතක කෝෂයකට මෙන්න මේ සූත්‍රය ඇතුළත් කරාම එන උත්තරේ මොකක්ද කියලා අපෙන් අහන්නේ. මෙතන ඔයගොල්ලෝන්ගෙන් අහන්නේ ඇත්තටම ඔයාලගේ බලන්නේ අවබෝධය තියෙනවද කියලා ඔපරේටර් ප්‍රෙසිඩන්සි ගැන. එහෙම නැත්නම් කාරක ප්‍රමුඛතාවය පිළිබඳව අවබෝධයක් තියෙනවද කියන එකයි. දැන් මේක අපි ස්ටෙප් බයි ස්ටෙප් අරගෙන බැලුවොත් පළවෙනියටම මෙතන තියෙන්නේ මොකද්ද? දැන් මේකට එන උත්තරේ අංක 19. මේ උත්තරේ 19 අංක 3. ඇයි එහෙම එන්නේ කියලායි අපි බලන්නේ. හරි. ඉස්සෙල්ලාම බලන්න මෙතන 6 ඍණ 2. දැන් මෙහෙම ගත්තාම මෙතන ඉස්සෙල්ලාම අපි සුළු කරන්න ඕනේ මොකද්ද? වරහන්. බ්‍රැකට්ස් තමයි ඉස්සෙල්ලාම සුළු කරගෙන ඉන්න ඕනේ. එතකොට 6න් 2ක් අඩු කරා කියන්නේ මෙතන 4යි. ඒකම 5ට 4ක් එකතු වුණාම මෙතන 9යි. දැන් වරහන් ටික හරි. ඊළඟට අපි ආපහු බලාගෙන යනවා මෙතන වැඩිම ප්‍රමුඛතාවය තියෙන්නේ මොකද්ද? ඊළඟට වරහන් වලට පස්සේ අපේ අනුපිළිවෙලේ ඊළඟට හම්බෙන්නේ පවර් එක. එහෙම නැත්නම් මේ බලය. මෙන්න මෙතන මේ කැරට් සයින් එක. එතකොට අපි ඊළඟට ප්‍රමුඛතාවය දෙන්න මෙතනට. එතකොට 4 දෙවෙනි බලය කියලා කියන්නේ 4 වරක් 4 16යි. 16යි. හරිද? එතකොට 16 එකතු කිරීම 9 බෙදීම 3. එහෙනම් ඊළඟට තියෙන ප්‍රමුඛතාවය මොකද්ද? තියෙන ඔපරේෂන් එක බෙදීම. ඒ නිසා බෙදීම තමයි ඊළඟට කරන්නේ. 9 3ෙන් බෙදුවම උත්තරේ 3යි. 16 ධන 3 අංක 19. උත්තරේ 19. අන්න එහෙමයි ඒක අපි ගාව ඇපිය වෙලා ඉන්නේ. රයිට්. රචනා ප්‍රශ්නේ මෙන්න මේ වගේ ලැප්ටොප් මොඩල් දෙකක මිල ගණන් තියලා තියෙනවා. මෙතන තියෙනවා ඒකේ සම්පූර්ණ මිල ගණනය කරනවා මේ කෝෂයේදී. මෙතන ඊළඟට ඩෙලිවරි කොස්ට් එක මෙතන ගණනය කරලා තියෙනවා. ඩෙලිවරි චාර්ජ් එක තියෙනවා මෙන්න මේ කෝෂයේ පමණක්. හරි. ඒක මේ ලැප්ටොප් මොඩල් එකකට අදාළ වෙන්නේ නැහැ. නමුත් ඒක වෙනමම මේ කෝෂය මෙතන සඳහන් කරලා තියෙනවා.
ඊළඟට දැන් අපෙන් අහන්නේ ඒකයි මෙතන තියන්නේ භාණ්ඩ ප්‍රවාහන පිරිවැය රුපියල් 350ක් වෙනවා කියලා B10 කෝෂය පෙන්නලා දීලා තියෙනවා කියන එකයි right ඊළඟට දැන් පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ A මොඩල් එක සඳහා මුළු මිල B6 කෝෂය ගණනය කිරීම සඳහා අවශ්‍ය සූත්‍රය ලියා දක්වන්න කියලා ෆන්ක්ෂන් එක ලියන්න ඕනේ කියන එකයි ලියන්නේ ෆන්ක්ෂන් එකක් ආකාරයෙන් එතකොට දැන් B6 කෝෂය කියන්නේ මෙන්න මෙතන මේ අගේ ආවේ කොහොමද කෝෂයේ ගණනය කියන්නේ මුළු මිල ගණනය කරන්න මේ සඳහා යොදා ගන්න පුළුවන් sum කියන ෆන්ක්ෂන් එක යොදා ගත්තා නම් එහෙමනම් ඒකට එන උත්තරය sum සමානයි sum වරාණ ඇතුලේ B3 32 B5 අනිවාර්යයෙන්ම මේ සූත්‍රයක් කියනවා කියලා කියන්නේ අමතක කරන්න එපා සමාන ලකුණ ගොඩක් අපි දැකලා තියෙනවා සමාන ලකුණු නැතුව ලියනවා ඒක සම්පූර්ණයෙන් වැරදි හරිද අපි හරි දේ ලියන්න ඉගෙන ගන්න ඕනේ අපි හරි දේ පාවිච්චි කරන්න පුරුදු වෙන්න ඕනේ මොකද හේතුව නිකන් සමාන ලකුණු නැතුව ගැහුවොත් මේ sum කියන තැනින් පටන් අරගෙන වල ලියුවොත් මොකද වෙන්නේ එයා ඒක ටෙක්ස්ට් එකක් විදියට Excel මේ බාර ගන්න පැතුරුම්පත් මුදුකාංග බාර ගන්නේ මොකක් හැටියටද මේ ටෙක්ස්ට් එකක් විදියට සමාන ලකුණු ටයිප් කළොත් විතරයි එයා ඩෙන්ටිෆයි කරගන්නේ මේක සූත්‍රයක් කියලා ඒ නිසා සමාන ලකුණු ලියන්න පුරුදු වෙන්න අනිවාර්යයි හරි මේක ලකුණු දෙකයි ඊළඟට අපෙන් අහන්නේ මේ සූත්‍රයේ C6 වලට පිටපත් කරේ නම් එහි දක්වන අගය කුමක්ද කියන එක C6 වලට ඒ කියන්නේ මෙන්න මෙතන මේ කෝෂේ ඒක නම් ඉතින් එච්චර අමාරු නෑ ඔයාලට කෙලින්ම මෙතන එකතු ලියන්න විතරයි තියෙන්නේ හරි එකතු කියන සාමාන්‍ය ගාලා අපෙන් අහන්නේ අගය මොකක්ද කියලා සූත්‍රයේ නෙමෙයි අහන්නේ අගය කීයද කියලා අහන්නේ 73250යි හරිද 73250යි ඊළඟට ඔන්න තියෙනවා ටිකක් මෙහෙම දෙයක් C මේ කෝෂ ලිපින ශ්‍රිත හා ගණිත කර්ම පමණක් පාවිච්චි කරලා. ඒ කියන්නේ ඔයාලට මෙතනදී ශ්‍රිත එහෙම නැත්නම් ෆන්ක්ෂන්ස් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගණිත කර්ම ඔපරේටර්ස් පාවිච්චි කරන්නත් පුළුවන්. හරි? ඒව පමණක් පාවිච්චි කරමින් ප්‍රවාහන පිරිවැය සමග මිල B7 කෝෂය ලබා ගැනීමට සුදුසු සූත්‍ර දෙකක් ලියන්න. ඒ කියන්නේ මෙන්න මේ අගය. මේ 66300 ආපු අගය ගන්න සූත්‍ර දෙකක් පැහැදිලිව මේ ලියන්න කියලා කියනවා මේ ශ්‍රිත හෝ ගණිත කර්ම පමණක් පාවිච්චි කරලා. එහෙම බැලුවොත් මොකද්ද මේකට යොදන්නේ? දැන් ඔයාලට මෙතන ඔප්ෂන්ස් කිහිපයක්ම තියෙනවා. හරිද? ඕනම දෙකක් අපිට ලියන්න පුළුවන්. මම උදාහරණ කිහිපයක්ම ඔයගොල්ලන්ට පෙන්නන උදාහරණ 13ක් අපි බලමු එකින් එක ඒවා මොනවද කියලා. පළවෙනි එක තමයි මෙන්න මෙහෙම. සාමාන්‍ය විදිහට ගත්තොත් sum දැන් මෙතන ඇත්තටම කියනවා මේ අගයන්නේ කොහොමද මේ ටෝටල් එකත් එක්ක මෙන්න මේ අගය එකතු වීම තමයි වෙන්නේ. ඒ කියන්නේ සරලව කියනවා මේ B6 වල තියෙන අගය මේ B10 වල තියෙන අගයට එකතු කරලා මේ උත්තරේ එන්නේ. හරි? දැන් ඔයාලට මෙහෙම කියනවානේ මේ කෝෂ ලිපින මේ ශ්‍රිත පාවිච්චි කරන්න කියලා. දැන් ඔයාලා දන්නවා මෙතන මේ අගය හැදෙන්නේ කොහොමද? හරිද? sum කියන එක දැන් ඔයාලා කලින් මෙතන ඒක ලියාගත්තා. මේක හොයාගත්තා නේද? සමානයි sum වරාණ ඇතුලේ B3 32 B5 ඒකට එකතු වෙනවා මේ අගය B10 වල තියෙන අගය. ඒක එකතු වුණාම තමයි මේ අගය ගන්නෙ. පැහැදිලිනේ? ඒක එක ක්‍රමයක්. හරිද? එතකොට sum කියන ෆන්ක්ෂන් එක මෙහෙම ලියන්න පුළුවන් මේ කෝෂ පරාසයකට අමතරව වෙනස් රේන්ජ් එකක්. ඒ කියන්නේ මේ වෙනස්ම ස්ථානයක තියෙන රේන්ජ් එකක් හෝ වෙනස්ම ස්ථානයක තියෙන වෙනත් අගයක් වුණත් ඔයාලට දෙන්න හැකියාවක් තියෙනවා. පොඩ්ඩක් බලන්න ඔයාලා පෙළපොතේ මම ඒක පැහැදිලි කරා පාඩමේ. හරි එතකොට දැන් මේ එක ළඟ තියෙන කෝෂ පරාසයක් එක්කම මේ ටිකක් ඈතින් තියෙන තවත් කෝෂයක් මෙහෙම කොමාවකින් වෙන් කරලා ඇතුළත් කරන්න පුළුවන්. ඒක තව ක්‍රමයක්. ඒක තවත් උත්තරයක්. ඊළඟට දැන් අර absolute cell reference එක යොදාන්නත් අපිට පුළුවන්. දැන් මේකේ අපේ එහෙම සඳහනක් නැහැ. ඒක නිසා නමුත් දැන් මේ මම මේ කියන්නේ මේකයි දැන් මේ ඕනම එකකින් දෙකයි ලියන්න පුළුවන්. ඔයාලට ලියන්න පුළුවන් නිවැරදි උත්තර 13ක් තියෙනවා. එකිනෙකට වෙනස් උත්තර. ඒකයි මම මේ පැහැදිලි කරන්නේ. දැන් මේකටම මෙතනදී $B $10 කියලා යොදලා තියෙනවා. ඒ කියන්නේ හේතුව දැන් ඔයාලට පේනවා දැන් මේක දැන් තවත් කෝෂ දැන් අපි තුමු තව මොඩල් C කියලා මේ පැත්තට තව කොලම් එකක් ඇඩ් වුණා නම් කොලම් C කොලම් D මේ ආකාරයට මේ පැත්තට එහෙම වුණා නම් මෙතනදී මෙන්න මේ සෙල් එක දැන් කොහේ ගියත් මේ රුපියල් 350ක් නේ ඇඩ් වෙන්නේ. මේ 350 ඇඩ් වෙන්න කුමන හේතුවක්වත් නිසාවත් මේ අර මෙහෙම තියාගෙන මේ කොලම් එක මෙන්න මෙතන ෆිල් හැන්ඩල් එක පාවිච්චි කරගෙන ගියා නම් එහෙම කිසිම හේතුවක් මත මෙයාව එන්නේ නැහැ මේ පැත්තට.
හරිද? මෙහෙම ඩොලර් සයින් එක දැම්මම නම් මෙයා එන්නේ මෙහෙට ඇඩ් වෙවි එන්නේ නැහැ. ඒ කියන්නේ මේ B10 කියන එකට මේ සූත්‍රය ඇතුළත් කරද්දී C10 වෙන්නේ නැහැ. ඒක B10ම විය යුතුයි. ඒ කියන්නේ කොලම් එකක් දිගේ මෙහෙට මේ දකුණු පැත්තට එන්න දෙන්නෙත් නැහැ. ඉතින් රෝ එක නම්බර් එකත් ලොක් කරලා තියාගෙන ඉන්න කොයි එකටත් කියලා. හරි? ඉතින් එහෙම ලිව්වයි කියලා හානියක් නැහැ. ඒ අර මේ ආකාරයටම කොමාව දාලා සම් ෆන්ක්ෂන් එක ඇතුළට මෙහෙම දැම්මමත් ඒකත් නිවැරදි උත්තරයක් බවට පත් වෙනවා. ඊළඟට දැන් මෙතනදී අර මම කිව්වා වගේ දැන් රෝ එකට මෙතන බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. ඇත්තම කියනවනම් කොලම් එකට බලපෑමක් වෙන්නේ. ඒක නිසා කොලම් එක විතරක් මේ B10 වල තියෙන සෙල් එකේ අගයට ලොක් කරලා තියෙනවා. ඒක නිසා තමයි $B10 කියලා යොදලා තියෙන්නේ. ඒකම සම් ෆන්ක්ෂන් එක ඇතුළට යොදලා තියෙනවා. හරිද? ඊළඟට මෙතන බැලුවොත් කොලම් එක දැන් මේක ඇත්තටම මේකත් නිවැරදි උත්තරයක්. ඒකට හේතුව තමයි දැන් කොලම් එක වෙනස් වෙන්න ඕනේ. හැබැයි රෝ නම්බර් එක වෙනස් වෙන්නේ නැති නිසා මේ B10 කියන එක මෙහෙම හරහට දිගට ගියොත් ඒක නිසා ඩොලර් සයින් එක රෝ නම්බර් එකට විතරක් ඉස්සරහින් දාලා තියලා තියෙනවා. ඒත් හරි උත්තරේ. හරි? ඒකම සම් ෆන්ක්ෂන් එක ඇතුළට දාන්න පුළුවන්. ඊළඟට මෙහෙම ගන්නත් පුළුවන්. දැන් මෙතන රේන්ජ් එකක් ආකාරයෙන් සම් ෆන්ක්ෂන් එක යොදාගෙන තියෙන්නේ. නමුත් අර විදිහට කොමා දදා මේ එක් කෝෂවල තියෙන අගයන් තුන වෙන වෙනම ගන්නත් පුළුවන් කොමා දදා. ඒ නිසා $B10 කියන එක එතනත් යොදලා තියෙනවා. හරිද? එහෙම දාන්න පුළුවන්. ඉතින් මේ $B$10 කියන එකත් මෙතන යොදාගෙන තියෙනවා තවත් වැඩි හොඳට. හරි? එහෙමත් නැත්නම් ඉතින් මම අර ඉස්සෙල්ලාම කිව්වා වගේ මෙන්න මෙතන මේ තියෙන අගය B6 වල තියෙන අගයට B10 වල තියෙන අගය එකතු කරලා තමයි මේ උත්තරේ එන්නේ. ඒකටම මේ B10 කියන එක තවත් වැඩි හොඳට මොකද මේක කොලම් සරහා පිටපත් වෙගෙන යන නිසා මේ අංක 6 කියන රෝ එකත් එක්ක ඉතින් මේ $B$10 කියන එක ලොක් කරලා තියාගන්න ඕනේ අනිත් රෝස් වලට යද්දි ඇප්ලයි වෙනකොට. ඊට අමතරව තව එකක් තියෙනවා. අර කොලම් එක මෙතනදී දැන් මෙතන නම් ඇත්ත වශයෙන්ම මේ අනිත් ඒවාට පිටපත් වෙයි කියලා ඉඳලා තියෙන. නමුත් අපෙන් ප්‍රශ්නේ අහන්නේ මොකද්ද? මේ B7 කෝෂයට මේ අගය ගන්න ඕන නිසා කියලා නෑහන්නේ. අපිට මෙතන සඳහනක් කරලා නෑනේ මේක අනිත් ඒවාට පිටපත් වෙනවා කියලා. හරි? ඒක නිසා තමයි මෙතන කොලම් එකත් ඉස්සරහින් ඩොලර් සයින් එක දාලා තියෙන්නේ. හරිද? ඉතින් මේව ගැන එච්චර වැඩි හිතන්න යන්න ඕනේ. ඔයාලට සරලව තේරුම් ගන්න ඕනේ මෙච්චරයි. අපිට මෙන්න මේ තියෙන B6 වල තියෙන අගයට මේ B10 වල තියෙන අගය එකතු කරලා මේක හැදෙන්නේ. හරි? එහෙමනම් මෙතන ඊළඟට අපෙන් අහන්නේ C6 වල තියෙන අගයට මේ B10 වල තියෙන අගය එක්කව වෙලා තමයි මේ අගය හැදෙන්නේ. එහෙමනම් ඉතින් මෙතන ඔයාලා සම් එකක් අරගෙන මේක එක්කව වෙලා මේ අගය එන්නේ. මෙතනට ඒ අගය එකතු වුණා නම් මේ අගය හැදෙනවා කියන එක ඔයගොල්ලෝ දන්න නිසා මෙතන ඕනෑම දෙකක් යොදාගෙන ලිව්වයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි මේ ලියන්න පුළුවන් possibilities 13ක් මම ඔය පෙන්නුවේ මාකින් ස්කීම් එකේ තියෙන 13ක්. මේ ඕනම 13කින් ඕනම දෙකක් ලිව්වයි කියලා කියන්නේ ඔයාලට ලකුණු හම්බ වෙනවා. ඊළඟට D කියන ප්‍රශ්නය අපෙන් අහන්නේ B7 කෝෂය ඇති සූත්‍රය C7 කෝෂයට පිටපත් කළ විට C7 හියගේ 73600 ලෙස ලැබුණේ නම් C7 හිය ඇති සූත්‍රය මොකක්ද කියලා අපෙන් අහන්නේ. අර කිව්වා වගේ මේ කතන්දරය තමයි එන්නේ. මම කිව්වේ සම් එක මේ කෝෂ තුනේම සම් එක යොදලා ඒකට B10 වල අගය එකතු වෙලා තියෙන දැක්කනේ අර මම කිව්වේ $B$10 යොදලා තියෙනවා කියලා. හරි. ඉතින් මෙතනදී රේන්ජ් එක මේක වුණාට දැන් මෙතනදී මේ අගය අර කොලම් එකක් හරහා වෙනස් නොවී තියෙන්න ඕන නිසා මෙහෙම $B කියලා එකක් යොදලා තියෙනවා. එහෙම නැත්නම් C6 වල අගයට මෙන්න මේ අගය එකතු වුණා කියනත් ප්‍රශ්නයක් නැහැ. එහෙම දාන්නත් පුළුවන්. ඒකෙත් අර විදියට කොලම් එකට විතරක් දැම්මත් ලොක් කරලා ඒ නෑ මොකද කොලම් එක දිගේ මෙහෙට එන එක නවත්තන්න ඕන නිසා. ඊළඟට 2017 අවුරුද්දේ අපි බලමු 16 වෙනි ප්‍රශ්නේ අර විදියටම සූත්‍රයක් දීලා තිනවා. වෘත්තයක අරය දීලා තිනවා නම් පරිධිය ගණනය කරන සූත්‍රයක් ගැන කියන සඳහන් වෙන්නේ. මෙතන බලනකොට මෙතන 5 වලගේ තමයි මෙතන දීලා තියෙන්නේ. එතකොට අරය දීලා තිනවා. මෙතන ඒකේ පරිධිය තමයි මෙතන ගණනය කරන්නේ. එහෙනම් මෙතනදී B2 කෝෂයට ඇතුළත් විය යුතු සූත්‍රය මොකක්ද කියලා අහන්නේ. දැන් මෙතන 5 කියලා කියන්නේ නියතයක්.
නියතයක් කියලා කියන්නේ උගලන්ට පේනවා මේ අගයන් මෙහෙම අරයන් මේ කොළඹ ආදී පහළට තියෙන නිසා පහළට එනකොට අනිවාර්යයෙන්ම මේ C2 වල තියෙන අගය වෙනස් නොවි පවත්වා ගත යුතුයි. පහළට එනක නවත්ත ගන්න ඕන හින්දා මොකද කරන්නේ? C2 කියන එක ඉස්සරහින් පහළට එනක නවත්ත ගන්න නම් මොකද වෙන්න ඕනේ? රෝ එක වෙනස් නොවි පවත්වා ගන්න ඕනේ. එහෙම නේද? අවශ්‍ය නම් කොලම් එකත් වෙනස් නොවුනට ගැටලුවක් නැහැ. ඒ නිසා $2 කියන එක අනිවාර්යෙන් තිබිය යුතුයි. හරිද? C2 නේ. ඒ $2 කියලා තිබුණා නම් මෙතන හරි අපේ උත්තරේ. එහෙම උත්තරයක් අපිට කොහෙද තියෙන්නේ? 25R මැතමැටිකල් ගණනය කිරීමත් එක්ක බලාගෙන ගියාම පළවෙනි උත්තරේ තමයි අපිට ඒකේ බලා ගන්න පුළුවන්. දෙක ගුණ කිරීම $C$2 ප්‍රශ්නයක් නෑනේ. හරි? රෝ එකයි මේ කොලම් එක දෙකම ලොක් කරලා තියෙන්නේ. ගුණ වෙනවා ඒ දෙකෙන්. මෙතන පහළට ගියා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. නේද? ඒ නිසා තමයි මේ උත්තරේ එන්නේ. 17 දී අපෙන් අහන්නේ A6 කෝෂයට sum හරි. ඒ කියන්නේ මෙන්න මෙතනට sum A2 සිට A5 බෙදනවා count A2 සිට A5 සූත්‍රය ඇතුළත් කරාම කුමක්ද දිස් වෙන්නේ කියලා. ඒකේ අහන්නේ මෙච්චරයි. ඇත්තටම මෙන්න මේ අරයන් වල සාමාන්‍යයගේ අපෙන් අහන්නේ. ඉතින් ඒක නිසා ඒක තේරුම් ගන්න ඕනේ අරයන් වල සාමාන්‍යයගේ අහන නිසා මේ අගයන් හතර එකතු කරලා count කියන්නේ numerical values තියෙන කෝෂ කීයක් තියෙනවද කියලා ගණනය කරන එක 4යි. එහෙමනම් කරන්න තියෙන්නේ මෙච්චරයි. මොකද්ද? කෙලින්ම මේ අගයන් එකතු කරලා 4ෙන් බෙදලා එන උත්තරේ ගන්න. ගාන හදලා බලන්න 22ක් එනවා. 22ක් එන උත්තරේ. කියන්නේ තුන්වෙනි උත්තරේ. එතකොට රචනා ප්‍රශ්නය 1972 සිට 2014 දක්වා 72 සහ 2014 අවුරුදු වල දකුණු ආසියානු රටවල් කිහිපයක මේ ආසියානු රටවල් කිහිපයක කාබන් ඩයොක්සයිඩ් විමෝචනය කරපු ප්‍රමාණයක් ගැන තමයි අපෙන් අහන්නේ. එහෙම අපිට දීලා තියෙනවා ස්ප්‍රෙඩ්ෂීට් software එකක්. දැන් බැලුවොත් ස්ප්‍රෙඩ්ෂීට් software වල මෙහෙම බැලුවා මොකද අපි කරන්නේ? අපෙන් අහනවා බංග්ලාදේශයේ සඳහා වූ 2014 72 වසරවලදී කාබන් ඩයොක්සයිඩ් විමෝචනයේ වෙනස ගණනය කිරීමට D4 කෝෂයට ඇතුළත් කළ යුතු සූත්‍රය ලියා දක්වන්න කියලා කියනවා. වෙනස මොකද්ද? 2014 අවුරුද්දේ අගය අඩු කරනවා 72 අවුරුද්දේ අගයෙන්. ඒක දීලා තියෙනවා. එහෙනම් මොකද්ද අපිට කරන්න තියෙන්නේ? D4 කෝෂයට දාන්න පුළුවන් සූත්‍රය මොකද්ද? ඒක නම් හරිම ලේසි. සමානයි අනිවාර්යයෙන්ම සමාන ලකුණු ලියන්න ඕනේ. මොකද්ද? C4 අඩු කිරීම B4 සමානයි C4 අඩු කිරීම B4 වරහන දැම්මත් කමක් නැහැ. ඒක වඩා හොඳයි නැතත් කියලාත් ප්‍රශ්නයක් නැහැ. හරිද? ඒ ලකුණු දෙකක් එතනට හම්බ වෙනවා. දෙවෙනි ප්‍රශ්නය බංග්ලාදේශය සඳහා වූ කාබන් ඩයොක්සයිඩ් විමෝචන වැඩිවීමේ ප්‍රතිශතය ගණනය කිරීමට E4 කෝෂයට ඇතුළත් කළ යුතු සූත්‍රය මොකක්ද කියලා යහන්නේ. මෙන්න මෙතනට percentage එක හොයන්න අපිට ෆෝමියුලා එකක් දීලා තියෙනවා. වැඩිවීමේ ප්‍රතිශතය කියන්නේ මෙතන වෙනස මේ අපි හොයාගත්ත අගය තියෙනවානේ දැන්. ඒක 72 අගයෙන් බෙදලා ඒ නගය 100ෙන් ගුණ කරන්න ඕනේ. එහෙනම් මොකද්ද කරන්න තියෙන්නේ? ඒ රටේ 72 අගයෙන් ගුණ කරන්නයි මේ බෙදන්නයි ඕනේ. එහෙමනම් මොකක්ද එන්නේ? සමානයි D4 බෙදීම B4 ගුණ කිරීම 100. හැබැයි දැන් ඒකට තව variations තියෙන උත්තර. දැන් මම කිව්වේ මෙන්න මේකනේ. ඒකටම වරහණක් දැම්මත් කමන්නේ මෙතන මේ D4 බෙදීම B4 කියන එකට තව එකක් මෙතන තියෙනවා. දැන් වෙනස හොයන්න කියලා තියෙන නිසා හරිද? අපි වෙනස හොයාගත්තේ මොකද? මෙන්න මේ C4 අඩු කිරීම B4 කියන එක. ඉතින් D4 වෙනුවට ඒක යොදලත් හදාගන්න පුළුවන්. නේද? D4 වෙනුවට මේ C4 අඩු කිරීම B4 කියලා යෙදුවත් ඒත් ලකුණු ලබා දීලා තියෙනවා. නමුත් ඉතින් ඇත්තට මේක ඉතින් අවශ්‍යමත් නැහැ. මොකද අපි පළවෙනි උත්තරෙම මේ වෙනස හොයාගෙන තියෙන නිසා වෙනස තියෙන D4 කියන කෝෂය නම් බංග්ලාදේශයට අදාළ වෙනස හොයාගන්න තියෙන්නේ. ඉතින් D4 කියන එක කෙලින්ම යෙදුවයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැනේ. ඒ හේතුව නිසා ඒක අපිට ගැටලුවක් වෙන්නේ නැහැ.
හරි. නමුත් ඉතින් ඒක ලිව්වයි කියලා වරදක් වෙන්නේ නැහැ. හරි. තුන්වෙනි ප්‍රශ්නය D4 සහ E4 කෝෂ වලට ඇතුළත් කළ යුතු සූත්‍ර දෙක D5 32ක් E10 කෝෂ පරාසයට පිටපත් කළේ නම්. ඒ කියන්නේ දැන් මෙතන අපි හොයාගත්තා වෙනසයි ප්‍රතිශතයයි බංග්ලාදේශයට අනුව. එහෙනම් ඒවා ටික මේ මාලදීවෙන් දක්වා D10 E10 දක්වා මේක අපි පිටපත් කරගෙන ආවා කියලා කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ ඉඳලා මේ දක්වා ටික පිටපත් කරගෙන ආවා නම් මොකද අපෙන් අහන්නේ ලංකාවට අදාළ D9 සහ E9 කෝෂවල දර්ශන වෙන සූත්‍ර දෙක. D9 වලට එන්න මොකද්ද? එහෙනම් මොකද්ද D9 වලට එන වෙනස සූත්‍රය එන්නේ මොකක්ද එන්නේ? C9 අඩු කිරීම B9 අනිත් පැත්තෙන් වෙනස එහෙම ආවම ප්‍රතිශතය එන්නේ කොහොමද? D9 බෙදනවා ලංකාවේ 1972 යගේ තියෙන කොහෙද? B9 වල. එහෙමනම් D9 බෙදීම B9 ගුණ කිරීම 100. අර විදිහට ඔයාලට ඕනනම් D9 වෙනුවට මේ C9 අඩු කිරීම B9 කියලා යොදුවත් ඒත් උත්තරේ වරදක් නැහැ. ඒක ඔයාලා ලියන ආකාරය අනුව එන්නේ. හරි. එතන ලකුණු දෙකයි. දී ඇති සියලු රටවල් වල 1972 මුළු කාබන් ඩයොක්සයිඩ් විමෝචන ගණනය කිරීමට ඒ කියන්නේ එකතුව හොයන්න කියලා කියන්නේ ෆන්ක්ෂන් එකක් ආකාරයට අපිට ලියන්න කියලා කියන B11 කෝෂයේ අපිට මෙතනින් අහන ෆන්ක්ෂන් 1 සෙල් 1 සහ සෙල් 2 ට අදාළ පද ලියා දක්වන්න කියලා. මෙතන ඔයාලට මේ සූත්‍රය ලිව්වත් ප්‍රශ්නයක් නැහැ. ඒ ෆන්ක්ෂන් එකක් ආකාරය නැත්තම් ෆන්ක්ෂන් එක කියන්නේ මොකද්ද කියලා ලියලා ඒකට එන උත්තරේ ලිව්වත් කමක් නැහැ. කොහොමවත් මෙතනට එන්නේ මොකද්ද? sum කියන ෆන්ක්ෂන් එක අපි යොදාගන්නේ. ඒ හේතුව නිසා අපිට ඒක ලියාගත්තයි කියලා වරදක් නැහැ. ෆන්ක්ෂන් එක කියන්නේ sum සෙල් 1 කියන්නේ B4. මොකද 72 අගයන් වල එකතුවනේ. එතකොට B4 ඉඳලා B10 වෙනකන් තමයි අගයන් දෙක ගන්න. එහෙම නැත්නම් ඔයාලා මෙහෙම ලිව්වත් වරදක් නැහැ. හරිද? ඊළඟට අන්තිමට අහනවා අපෙන් මේ 1972 සහ 2014 වසරවල කාබන් ඩයොක්සයිඩ් විමෝචනයේ පෙන්වීම සඳහා පැතුරුම්පත් මෘදුකාංග වල ඇති වඩාත්ම යෝග්‍ය ප්‍රස්ථාර වර්ගය මොකක්ද කියලා අපෙන් අහන්නේ. ඉතින් මෙතන මෙහෙම දෙයක් තියෙනවා විමෝචනයේ පෙන්වීම කියනකොට මෙතන වෙනසක් පෙන්වන්න හොඳටම තියෙන නිසා අනිත් කවුරුත් දෙකක් සංසන්දනය කරලා පෙන්වන නිසා අපිට කොලම් charts සහ bar charts යොදා ගන්න පුළුවන්. හරි? එකයි අපෙන් අහන්නේ මේ උදාහරණ හතරක් මම දෙනවා. bar chart කියලාත් අපිට දාන්න පුළුවන් කොලම් chart එකත්. කොලම් chart කියන්නේ මේ සිරස්ව මොනවද vertically අපිට එන ඒවා. bar chart කියලා කියන්නේ horizontally එන ඒවා. හරිද? අපිට ඒ ක්‍රම දෙකම යොදා ගන්න පුළුවන්. එතකොට අනිත් එක තමයි මෙතනදී එක් රටවල් වලට අනුව 1972ට එක වර්ණයකුත් 2014 අවුරුද්දට තවත් වර්ණයකුත් අපිට යොදා ගන්න පුළුවන්. හරි. ඒ අක්ෂ දෙකත් අපිට මාරු කරන්න පුළුවන් පැතුරුම්පත් මෘදුකාංග වල. හරිද? ඉතින් බා chart එකේදී නම් ඒ අනිත් පැත්තට හරස් අතර තමයි කියන්නේ අර දඬු ආකාරය. ඒකයි දඬු ප්‍රස්ථාර කියලා කියන්නේ සිංහලෙන්. line chart එකේදී මොකද වෙන්නේ? 1972 යගය එක වර්ණයකිනුත් අර dots වලින් ගිහිල්ලා ඒක යා කරලා පෙන්නනවා. 2014 අවුරුද්දේ වර්ණයක් වෙනත් ආකාරයකින් පෙන්නනවා. area chart කියලා කියන්නේ මොකද්ද? අර line chart එකම ඇඳලා පස්සේ ඒකේ අර පහළ ප්‍රස්ථාරයේ x අක්ෂය දක්වා කොටස සම්පූර්ණයෙන්ම මේ පාට කරලා පෙන්වනවා. හරියට අර mountain range එකක් වගේ තමයි area chart appear වෙන්නේ. ඒකත් ඉතින් වරදක් නැහැ. දෙකේ වෙනස පෙන්වන්න පුළුවන්. නමුත් line chart මේ column chart එකයි bar chart එකයි වඩා සුදුසුයි. ඉතින් අපෙන් අහන එකයි කැමති උත්තරයක් ලියන්න පුළුවන්. එතන ලකුණු දෙකයි ලකුණු 10ක් ඔන්න ඔයාලට ලබා ගන්න පුළුවන්. 2016 බැලුවොත් 25 වෙනි ප්‍රශ්නයේ බහුවරණ මෙන්න මෙහෙම සෙල් රේන්ජ් එකක් දීලා තියෙනවා C3 කෝෂයේ. ඒ කියන්නේ මෙන්න මෙතන සමානයි count A1 32ක් B3. ඇතුළත් කරාම C3 කෝෂයේ මොකද්ද දැක්වෙන්නේ? A1 32ක් B3. ඒ කියන්නේ මෙන්න මේ ටික නේද? count කියන ෆන්ක්ෂන් එක මොකද්ද කරන්නේ? යම්කිසි අගයක් numerical values සංඛ්‍යාත්මක අගයන් ඇතුළත් කරලා තියෙන කෝෂ ගණන කීයද කියලා ගණනය කරලා පෙන්නන්නේ. මෙතන මොකද්ද යොදන්නේ? මෙතන යොදාගන්නේ එහෙනම් මොකද්ද? ඔයාලට පේනවා මේ කෝෂ 6ක් මෙතන චෙක් කරනවා මේ කියන විදිහට. හැබැයි B3 කියන අගය කෝෂයේ කිසිම අගයක් නැහැ. ඒ නිසා අපිට උත්තරේ පෙන්නන්නේ අගයන් තියෙන කෝෂ සංඛ්‍යාව 5 හැටියට. ඒ කියන්නේ අංක 3 තමයි
නිවැරදි උත්තරේ එන්නේ. 6 වෙනි ප්‍රශ්නය A3 කෝෂයේ තියෙන මෙන්න මේ අගේ හැදිලා තියෙන්නේ $A1 සහ A2. ඒ කියන්නේ මෙතන කොලම් එක ලොක් කරලා තියෙනවා. හරිද? කොලම් එක ලොක් කරලා තියෙනවා. එතකොට මේ සූත්‍රය B3 වලට පිටපත් කරා නම් මෙතනට මොකද වෙන්නේ? අපේ අවුට්පුට් එක මොකක්ද එන්නේ කියලා අහනවා. එතකොට දැන් මෙතන කොලම් A කියන එක ලොක් වෙලා තියෙන නිසා මෙතන මේ සූත්‍රයේ ෆිල් හැන්ඩල් එක පාවිච්චි කරලා මෙහෙම ඇද්දොත් මොකද වෙන්නේ? මෙතන ලොක් වෙලා තියෙන නිසා මෙතන ඉඳන්ම තමයි මේ අවසාන කෝෂය මෙතනට ගන්නෙ. දැන් බැරි වෙලා තේ සූත්‍රය මෙතනට ගෙනාවා නම් එහෙම මෙන්න මේ ටික ඔක්කොම ගන්නවා මෙහෙම විකර්ණයක් ආකාරයෙන්. ඒ කියන්නේ මොකද්ද? මෙතනදී මේ කෝෂ දෙකක් විතරයි මෙතන බැලුවේ මේ සේම් කොලම් හින්දා මෙතනට එනකොට කොලම් එක වෙනස් වෙලා තිනවා කොලම් දෙකකට ස්පෑන් වෙලා තිනවා මේ කෝෂ හතරෙම වැලියු එක ගන්නවා මෙතන මෙන්න මේ ආකාරයෙන් තමයි වෙන්නේ. ඒ කියන්නේ ඇත්තටම මෙතන සූත්‍රය එන්නේ සමානයි සම් වරහන් ඇතුලේ $A1 32ක් B2 වරහන වැහුවා. එතකොට මොකද එන්නේ? මේ කෝෂ හතරේම එකතුව අපෙන් අහන්නේ 1 2 4 5යි උත්තරේ කීයද? 12. උත්තරේ 12 එන්නේ. මේ කෝෂ හතරේම එකතුව තමයි මෙතනට එන්නේ. ඊළඟට රචනා ප්‍රශ්නය නම් බැලුවොත් පහත දක්වන පැතුරුම්පත් ඛණ්ඩයෙන් 2015 වසර සඳහා මාසික තේ මිල ගණන් වල ව්‍යාප්තිය දැක්වේ. ඊළඟට මෙතන කියනවා පළවෙනි ප්‍රශ්නය 2015 අවුරුද්ද සඳහා තේ මිල ගණන් වල සාමාන්‍යගේ ගණනය කිරීමට ෆන්ක්ෂන් වරහන් ඇතුලේ සෙල් 1 32ක් සෙල් 2 ආකාරයේ සූත්‍රයක් B16 කෝෂයේ ලියා දක්වනවා නම් 2015 අවුරුද්ද සඳහා මොකද කරන්නේ? ෆන්ක්ෂන් 32ක් සෙල් 1 සෙල් 2 එහෙම බැලුවාම මොකද්ද සිද්ධ වෙන්නේ මෙතන? B16 කියන කෝෂය කොතනද තියෙන්නේ? මෙන්න මෙතන. හරි. මේ ඔක්කොම මිල ගණන් වල සාමාන්‍යගේ ගණනය කරන්න නම් අපිට ඇවරේජ් ෆන්ක්ෂන් එක තමයි යොදා ගන්න තියෙන්නේ. එහෙමනම් කොතන ඉඳන් කොතනද මේ රේන්ජ් එක යොදා ගන්නේ? B3 සිට B15 දක්වා. හරිද? ඇවරේජ් එක සමානයි B 2015 ඉඳලානේ. ඒ කියන්නේ මෙතන 354 අගේ ඉඳන් යන්නේ. මොකද B3 කියලා කියන්නේ 2014 අවුරුද්දේ අගයක්. ඒ නිසා අපෙන් අහන්නේ 2015 අගයක් නිසා මේ B3 කියන කොටස අපි හතා කරනවා info 32 B15. හරිද? B4 32 B15 මේක තමයි එන්නේ 2015ට අදාළ අගයන්. ඊළඟට දෙවෙනි ප්‍රශ්නය අහනවා දෙසැම්බර් මාසය සඳහා සාමාන්‍ය මාසික තේ මිලේ වෙනසක් පහත දැක්වෙන පරිදි ගණනය කරනු ලැබේ. එතකොට මිල ගණන් වල වෙනස හරිද? අපිට දීලා තියෙනවා දෙසැම්බර් මාසයේ නම් මිල ගණන් වල වෙනස දෙසැම්බර් මිල අඩු කරනවා නොවැම්බර් මිලෙන්. හරි. දැන් බැරි වෙලාවත් පෙබරවාරි මාසයේ වෙනකොට මිල ගණන් වල වෙනස බලන්න පෙබරවාරි මාසයේ මිලෙන් ජනවාරි මාසයේ මිල අඩු කරනවා. එහෙම නේද? එතකොට අපෙන් අහන්නේ 2015 දෙසැම්බර් මාසයේ මිල මෙන්න මේ C15 කියන කෝෂයට පෙන්වන්නට නම් මොකද ලියන්න ඕන සූත්‍රය කියලා අහන්නේ. හරිද? යම්කිසි ආකාරයක සූත්‍රයක් ලියා දක්වන්න කියලා කියනවා. දැන් මෙතන මෙහෙම දෙයක් තියෙනවා. මෙතන ෆන්ක්ෂන් එකක් යූස් කරලා තියෙන්නේ. හැබැයි අපිට ෆෝමැට් එක දීලා තියෙන අඩු කිරීමක්. හරිද? දැන් මෙහෙම දෙයක් තියෙනවා. ඇත්තටම මෙතන අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. sum කියන ෆන්ක්ෂන් එක තමයි මෙතන යොදා ගන්න ඕනේ. හැබැයි අපිට අඩු කිරීමක් නැතුව sum එක යොදා ගන්න පුළුවන් මේ හොයා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ කියන්නේ sum එකට අපිට මේ අඩු කිරීමක් කරලා ගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා. ඔයාලා කෝෂ යොදන අනුපිළිවෙල. ඒ කියන්නේ ආරම්භක කෝෂයේ අවසාන කෝෂයේ යොදන අනුපිළිවෙල වෙනස් කරා නම් ඒ කියන්නේ ආරම්භක කෝෂයේ හැටියට කොහොමත් මෙතන කියනවනේ දෙසැම්බර් මාසයේ මිලනේ අපි යොදන්න ඕනේ. අවසාන කෝෂයට නොවැම්බර් මාසයේ මිල යොදනවා. එතකොට ওই දෙකෙන් ඉස්සෙල්ලාම එයා ගණනය කරගන්නේ මෙයාගේ මේ ගාන අඩු වෙන්න ඕනේ කියන එක තමයි සැබෑ ලෙසම එයා පිළිගන්නේ. ඒ හේතුව නිසා මේක ඉස්සෙල්ලාම B15 අඩු මේ 32ක් B15
32 ලිව්වත් කමක් නැහැ. මොකද මෙතන කෝෂ දෙකක් නිසා කොමාව දැම්මත් ගැටලුවක් වෙන්නේ නැහැ. හරි. මාකින් ස්කීම් එක හැබැයි මේ උත්තරේ දීලා තියෙනවා. නමුත් මම විශ්වාස කරන විදිහට මේ ෆන්ක්ෂන් එකක් ආකාරයෙන් සූත්‍රයක් ලියන්න කියලා තියෙන නිසා මේක ලියන එක වඩා සුදුසුයි. බලන්න B15 යටාගේ තමයි ඉස්සෙල්ලාම දීලා තියෙන්නේ. ඒක අඩු කරන්න කියනවා කියලා අපෙන් දීලා නැහැ. නමුත් අර ෆන්ක්ෂන් එකක් ආකාරයෙන් යූස් කරද්දී මේ අගය දැම්මහම ඊට පස්සේ නොවැම්බර් වල අගය මෙහෙම දැම්මත් හරියටම ඒ වෙනස ගණනය කරලා පෙන්නනවා. C15 කෝෂයේ ඇති සූත්‍රය C4 කෝෂයට පිටපත් කරන්නේ නම් C4 හි දැක්වෙන සූත්‍රය කුමක්ද? ඒ කියන්නේ මේ තියෙන සූත්‍රය C4 වලට එනවා. ඒ කියන්නේ ජනවාරි මාසයේ මිල අඩු කරනවා දෙසැම්බර් මාසයේ 2017 දෙසැම්බර් මාසයේ මිලෙන්. එතකොට මොකද වෙන්නේ? හරි. දැන් මෙතන දීලා තියෙනවා B4 අඩු කිරීම B3 කියලා. නමුත් අපි මෙතන සූත්‍රය ලියන්නේ කොහොමද? ආරම්භක කෝෂය B4. හරි. අවසාන අගය B3. හරි. මෙතන අර අනුයාත කෝෂ දෙකක් නිසා අත වශයෙන්ම ඉතින් මේ කොමාව දැම්මත් ගැටලුවක් නැහැ. 32 දැම්මත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හරි. 4 2015 සඳහා සාමාන්‍ය මාසික තේ මිලේ විචලනය පෙන්වීමට පැතුරුම්පත් මෘදුකාංග වල ඇති සුදුසු ප්‍රස්ථාර වර්ග දෙකක්. එතකොට දැන් මෙහෙම දෙයක් තියෙනවා. ඒකටත් බාර් chart එකක්, column chart එකක්, line chart එකක් තුනම යොදා ගන්න පුළුවන්. දෙකක් ඔයගොල්ලෝගෙන් අහන්නේ ඔය දෙකක් ලියන්න උතනින්. ඇයි හේතුව දැන් බාර් chart එකක්, column chart එකක් කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා column chart කියන්නේ ස්තම්භ ප්‍රස්ථාර, බාර් chart කියන්නේ දණු ප්‍රස්ථාර හරහට එන ඒවා. එතකොට ඔයාලට දැන් අවුරුද්දේ එක් මාසයේ සඳහා මේ මාසයේ මිල මෙපමණයි, මේ මාසයේ මිල මෙපමණයි කියලා ස්තම්භ ආකාරයෙන් හරි අර ගොඩනැගිලි ආකාරයෙන් පෙන්වන නිසා ඔයාලට එහෙම වෙනසක් පැහැදිලිව දැක බලා ගන්න පුළුවන්. බාර් chart එකේ ඒක හරස් අතට පෙන්වන්නේ. ඉතින් line chart එකේ වුණත් ඉතින් ඒ වෙනස පැහැදිලිව පේන විචලනය වෙනස් වුණු ආකාරය, කියන්නේ වෙනස් වෙච්ච ආකාරය මිල ගණන්. එතකොට පස්වන ප්‍රශ්නය ඉහත හතරේ පිළිතුරට අදාළ ප්‍රස්තාර ඇඳීමට තිරස් අක්ෂය සඳහා යොදාගත යුතු කෝෂ පරාසය කුමක්ද? දැන් මෙතන මෙහෙම දෙයක් වෙනවා. දැන් ඔයාලා column chart එකයි line chart එකයි යොදාගත්තා නම් අපි මේ ප්‍රස්තාරය ඇඳෙන්න මේ vertically කියන එක ඔයගොල්ලන්ට තේරුම් ගන්න ඕනේ. ඒක මම ඔයාලට ඉස්සෙල්ලා පැහැදිලි කරා. එහෙම කරනකොට bar chart එක නැතුව මම කියන්නේ column chart එක කියලා එහෙම නැත්නම් line chart එක කියලා ලිව්වොත් එතනදි වෙන්නේ x අක්ෂයනේ, ඔය තිරස් අක්ෂය කියලා අහන්නේ. එතකොට අපි සාමාන්‍ය මේ අවුරුද්ද තමයි, මේ අවුරුද්දේ මාසය තමයි අපි x අක්ෂය සඳහා යොදා ගන්න ඕනේ. එතකොට y අක්ෂයට තමයි මිල කියන එක යොදා ගන්න. ඒ නිසා x අක්ෂයට ඔයාලා උත්තර දෙක ලිව්වා නම් A3 සිට A15 දක්වා කියලා ලිව්වට කමක් නැහැ. හැබැයි බාර් chart එකකදී ප්‍රස්ථාරය ඇඳෙන්නේ හරස් අතර නිසා මොකද වෙන්නේ? අර අවුරුදු මාස එන්නේ y අක්ෂයට, මේ අතට යොදාගන්නේ මොකද්ද? මේ x අක්ෂය සඳහා යොදාගන්නේ. ඔයාලා බාර් chart කියලා ලිව්වොත් හරිද? අනිවාර්යෙන්ම B3 සිට B15 දක්වා කියන රේන්ජ් එක ලියන්න ඕනේ. ඉතින් ඒක නිසා දැන් ඔයාලා ලියන උත්තර අනුව බැලුවොත් column chart එකයි line chart එකයි කියලා ලිව්වා නම් මෙන්න මේ රේන්ජ් එක විතරයි ලියන්න ඕනේ. හැබැයි ඔයාලගේ අපි හිතමු column chart and bar chart කියලා ලිව්වා කියලා දෙකක් අහන නිසා මේ දෙකම ලියන්න අවශ්‍යයි හෝ කියලා. හරිද? එහෙම නැත්නම් line chart එකයි bar chart එකයි කියලා ලිව්වත් මේ දෙකම ලියන්න වෙනවා ඒ කිව්ව විදියට. හරිද? හැබැයි column chart එකයි line chart එකයි කියලා ලියලා ඔයාලා මේ දෙකම ලිව්වොත් එතන වැරද්දක් තියෙනවා. මොකද අපේ මම පැහැදිලි කරා මේ ප්‍රස්ථාරයේ ඇඳෙන පැත්ත කොහොමද එන්නේ කියන එක. එතකොට එක් තිරස් අක්ෂයට එන්නේ මේ කොටස විතරයි. බැරි වෙලාවත් ඔයාලගේ උත්තරේ බාර් chart එකක් ගෑවුණා නම් මේකත් ලියන්න ඕනේ. හරි? ඒ නිසා ප්‍රස්ථාර ඇඳෙන ආකාරය පිළිබඳවත් ඔන්න දැන් හරියට අවබෝධ කරගන්න. 2015 17 වෙනි ප්‍රශ්නය A1 A4 කෝෂ පරාසය තුළ ඇති විශාලම සංඛ්‍යාව පෙන්වීමට A5 කෝෂයේ ලිවිය යුතු නිවැරදි සූත්‍රය කුමක්ද? විශාලම සංඛ්‍යාව හොයන්න තියෙන්නේ මොකද්ද? ඒක නම් ලේසි. max
max එක 18 A1 B4 කෝෂ පරාසය තුල ඇති ඇතුළත් කිරීම ගණන පෙන්වීමට B5 කෝෂයේ ලිවිය යුතු සූත්‍රය කුමක්ද? A1 B4 කෝෂ පරාසය තුල ඇති ඇතුළත් කිරීම ගණන පෙන්වීමට B5 කෝෂයේ ලිවිය යුතු සූත්‍රය කුමක්ද? මොකද්ද කරන්නේ? entries ගණන පෙන්වන්න අපිට තියෙන්නේ count කියන function එක. ඒ නිසා අංක 1 A1 B4 ඊළඟට අපි ගියොත් 19 පැතුරුම්පත් කෝෂයකට මෙන්න මේ සූත්‍රය ඇතුළත් කරා නම් කෝෂයේ දිස්සනාගේ මොකක්ද කියන එක ඒක නම් එච්චර අමාරු වැඩක් නෙමෙයි. දෙකේ පස්වෙනි බලය කීයද? 32යි. මුලින්ම අපි ඒකට ප්‍රමුඛතාවය දෙන්නේ 32ට එකතු කරනවා 16ක්. උත්තරේ කීයද? 48යි. අංක 4. රචනා ප්‍රශ්නය 2008 වසරේ මුළු පාසල් සංඛ්‍යාව ලබා ගැනීමට B3 කෝෂයේ ලිවිය හැකි තනි පැතුරුම්පත් ශ්‍රිතය කුමක්ද? 2008 වසරේ මුළු පාසල් සංඛ්‍යාව ලබා ගැනීමට මෙතන දීලා තියෙනවා අපෙන් මේ පාසල් පිළිබඳව ගුරුවරු පිළිබඳව විස්තර ටිකක්. එතකොට 2008 වසරේ මුළු පාසල් සංඛ්‍යාව ලබා ගන්න B3 කියන කෝෂයෙන් මෙන්න මෙතනට. පොඩි වෙනසක් මේකේ තියෙන අනිත් ප්‍රශ්න එක බලද්දී ඔයාලට අනිත් ප්‍රශ්නවලදී ටෝටල් එක ආවේ පල්ලෙහාට නේද? පල්ලෙහාට එකතු කරන්න ආවේ මෙතන ටෝටල් එක උඩින් පෙන්වන්නේ. හරි? ඒ කියන්නේ අපි යොදා ගන්න රේන්ජ් එක පොඩ්ඩක් අර පහළ තියෙන සෙල්ස් වලින් තමයි අපි උඩට රේන්ජ් එක ගන්න උත්සාහ කරන්නේ. right. B3 කියන කෝෂයේ ලිවිය හැකි තනි පැතුරුම්පත් ශ්‍රිතය කුමක්ද කියලා අපෙන් අහන්නේ. මෙතනට ඔයාලට පේනවා රජයේ පාසල් පෞද්ගලික පාසල් පිරිවෙන් ඔක්කොම එකව කරලා මේ ටෝටල් එක හැදිලා තියෙන. එහෙනම් B4 32ක් B6 මොකද්ද හැබැයි සෙල් රේන්ජ් එක අපි ලියන්නේ කොහොමද? එහෙමනම් සෙල් රේන්ජ් එක විදිහට හොයාගත්තා නම් පැතුරුම්පත් ශ්‍රිතය මොකද්ද වෙන්නේ? අපෙන් අහන්නේ සම් එක අහන්නේ. එහෙනම් නිවැරදි උත්තරේ එන්නේ කොහොමද? සමානයි sum B4 32ක් B6. හරිද? නැත්නම් අපිට මෙහෙම ලියන්නත් තිබ්බනේ B4 එකතු සමානයි B4 එකතු කිරීම B5 එකතු කිරීම B6 කියලා. ඒක වැරදිනේ නේද? ශ්‍රිතයක් නේ අපෙන් අහන්නේ. ඒ නිසා සමානයි sum වරණ තුලේ B4 32ක් B6. B3 කෝෂයේ ඇති සූත්‍රය C3 කෝෂයට පිටපත් කරාම C3 හි ඇති සූත්‍රය කුමක්ද? B3 වල තියෙන සූත්‍රය මේ පැත්තට දැම්මා නම් මොකද වෙන්නේ? එක්කව කළොත් එහෙනම් එන්නේ සමානයි sum C4 32ක් C6. හරි නේද? ඒක ඉවරයි එතනින්. ඊළඟට ශිෂ්‍ය ගුරු අනුපාතය රජයේ පාසල් ගණනය කරනු ලබන්නේ රජයේ පාසල් වල ඉන්න මුළු ශිෂ්‍ය සංඛ්‍යාව රජයේ පාසල් වල ඉන්න මුළු ගුරුවරු සංඛ්‍යාවෙන් බෙදීමෙන් 2008 දී ශිෂ්‍ය ගුරු අනුපාතය රජයේ පාසල් දැක්වීම සඳහා B14 කෝෂයේ ලිවිය යුතු සූත්‍රය කුමක්ද කියලා අපෙන් අහන්නේ. ශිෂ්‍ය ගුරු අනුපාතය ගණනය කරන්නේ කොහොමද මෙතන? මෙතන 2008 අවුරුද්දේ රජයේ පාසල් වල කොහොමද ශිෂ්‍ය ගුරු අනුපාතය එන්නේ? කොතනද ඒ අය ඉන්නේ? ගුරුවරු සංඛ්‍යාව මෙන්න මෙතන පෙන්නනවා. එහෙම නේද? B12. හරි. ඊළඟට ශිෂ්‍ය සංඛ්‍යාව කොහෙන්ද හොයාගන්න තියෙන්නේ 2008 දී? රජයේ පාසල් වල ශිෂ්‍ය සංඛ්‍යාව කොහෙද තියෙන්නේ? මෙන්න මෙතන. B8. එතකොට ඒ අනුපාතය හොයාගන්න නම් මොකද වෙන්නේ? රජයේ පාසල් වල ළමයි සංඛ්‍යාව බෙදන්න ඕනේ ගුරුවරු සංඛ්‍යාව රජයේ පාසල් වල ඉන්න. එහෙමනම් සමානයි B8 බෙදීම B12 සමානයි B8 බෙදීම B12. දැන් හරි නේද? D කොටස දී ඇති වර්ෂ 3 සඳහා
රජයේ පාසල් සංඛ්‍යාව පෞද්ගලික පාසල් සංඛ්‍යාව හා පිරිවෙන් සංඛ්‍යාව අතර වෙනස පැහැදිලිව දැක්වීමට වඩාත්ම යෝග්‍ය ප්‍රස්ථාර වර්ගය කුමක්ද කියලායි අපෙන් අහන්නේ. හරිද? වෙනස පැහැදිලිව දක්වන්න දී ඇති වර්ෂ 3 සඳහා රජයේ පාසල් සංඛ්‍යාව පෞද්ගලික පාසල් සංඛ්‍යාව පිරිවෙන් සංඛ්‍යාව අතර වෙනස මොනවාද හොඳ? බාර් chart එකත් කොලම් chart එකත් වරදක් නැහැ වර්ෂ 3ක් සඳහා. හරිද? මොකද මෙතන වර්ෂ 3ක් තියෙන නිසා 2008ට එක වර්ණයකුත් ඒ කියන්නේ 2008 ඇත්ත වශයෙන්ම මෙහෙමයි. රජයේ පාසල් වලට එක වර්ණයකුත් පෞද්ගලික පාසල් වලට තවත් වර්ණයකුත් පිරිවෙන් වලට තවත් වර්ණයකුත් මේ අවුරුදු තුනෙන් මෙහෙම පෙන්නනවා. ඒක ඉතින් අර අක්ෂ දෙක දෙපැත්තට මාරු වෙන එක විතරයි වෙන්නේ. කොලම් chart එකයි බාර් chart එකයි නිවැරදි. එතකොට ඕකේ දෙවෙනි කොටසක් තියෙනවා මේ 2015 මේ ප්‍රශ්නේ පැතුරුම්පත් සම්බන්ධයෙන් පහත දක්වන වගන්තිවල සත්‍ය අසත්‍ය බව සඳහන් කරන්න කියලායි කියන්නේ. පළවෙනි ප්‍රකාශය අපිට ඒක සත්‍යද අසත්‍යද කියලා ලියන්න විතරයි තියෙන්නේ. සූත්‍රයක් යාබද කෝෂයකට පිටපත් කිරීම සඳහා ස්වයං පෙරවුම් පහසුකම භාවිතා කළ හැකිය. ඒක හරිද? ඔටෝ ෆිල් එක එහෙම නැත්නම් ෆිල් හැන්ඩල් එක යූස් කරන්න පුළුවන්ද? සෝරි ෆිල් හැන්ඩල් එක නෙමෙයි ඔටෝ ෆිල් එක පාවිච්චි කරන්න පුළුවන්ද? ඔව් පුළුවන්. හරි මතක තියාගන්න ෆිල් හැන්ඩලර් කියන්නේ අර අපි අර මවුස් එකේ සෙල් එකක් මෙහෙම ක්ලික් කරලා පහළට අදින එක. මෙතන අහන්නේ ඔටෝ ෆිල් එක. ස්වයං පෙරවුම් කියලා කියන්නේ ඔයගොල්ලෝ දැකලා ඇති සමහර වෙලාවට අර අපි එකම නම තියෙන එකක්. අපි හිතමුකෝ දැන් නිමල් කියලා නමක් ටයිප් කරා නම් ඊට පහළ කොටුවෙන් එන්නකොට ටයිප් කරනවත් එක්කම එයා හිතනවා මේ අරකමද නැවත ටයිප් කරන්න හදන්නේ කියලා. පොඩි සජෙෂන් එකක් පෙන්නනවා. ඉතින් ඒ ඔටෝ ෆිල් පහසුකමත් ඇත්තටම ඒක සමහරට වෙන අපි වෙන අකුරක් ටයිප් කරගුවාම මේක අයින් වෙනවා. නමුත් සූත්‍රයකදී අපිට මේ අනිත් සූත්‍රයේ මේ කෝෂයකට පිටපත් කරද්දිත් මේ ඒක යොදා ගන්න පුළුවන්. හරි? ඒක නිසා මේ ඔටෝ ෆිල් පහසුකම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට කෝෂයකට ඇතුළත් කරන පාඨයක් සුපුරුදු අගය ලෙස ස්වයංක්‍රීය දකුණට පෙළ ගැසේ කියලා කියනවා. ඒ මොකද්ද ඒ කියන්නේ? මම කිව්වා ඔයගලන්ට අර දැන් සෙල් එකක මේ ටෙක්ස්ට් එකක් ටයිප් කළොත් එයාව ඇත්තටම වම් පැත්තට තමයි කෙල්ල වෙන්නේ. හරිද? අංකයක් ඉලක්කමක් ටයිප් කළොත් තමයි right alignment වෙන්නේ. හැබැයි අපිට ඉතින් අර center alignment එක හදන්න පුළුවන්. නමුත් default value එකක් විදිහට සාමාන්‍යයෙන් right alignment එකට එන්නේ දකුණු පැත්තට කෙල්ල වෙන්නේ සංඛ්‍යාවල්. මෙතන අපෙන් අහන්නේ text දකුණු පැත්තට එනවා කියලා. මේක වැරදි. වම් පැත්තටයි එන්නේ. අසත්‍යයි. පැතුරුම් පතක මුද්‍රිත පිටපතක කෝෂ මායින් දිස්වීමට සැලසිය හැක. ඔව් ඒක හරි. ඒක හරි. සත්‍යයි. ඒකට හේතුව දැන් සාමාන්‍ය ඔයගොල්ලෝ දැන් Excel අපි පැතුරුම්පත් මෘදුකාංගයක් ගත්තාම මේකේ අර කෝෂ ගණනාවක් තියෙනවා තමයි. කෝෂ මේ අපිට පෙන්වනවා වුණාට print out එකක් ගනිද්දී අපිට සාමාන්‍යයෙන් ඒවා පෙන්වන්නේ නැහැ. print out එකේදී ඒ cells පෙන්වන්නේ නැහැ ඇත්තටම. හැබැයි cells පෙන්ව ගන්න පුළුවන්. අපිට cells වලට borders දාන්න පුළුවන්. මම ඒක ඔයාලට පෙන්වුම් කරලා දුන්නා. cells වලට borders දාන්න පුළුවන්. border දැම්මාම අපිට හැකියාව තියෙනවා ඒවා print out එකට ආවම පෙන්න ගන්න. ඒ නිසා ඒක හරි. පැතුරුම් පතක පේලි සහ තීරු සැඟවිය හැක කියලා කියනවා. ඒක හරිද? ඒක සත්‍යයක්. ඒක හරි. මොකද අපිට පේලි සහ තීරු හයිඩ් කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. උදාහරණයක් ඇරෙට A B C කියන කොලම් ගත්තාම ඔයාලට පුළුවන් දැන් B කියන කොලම් එක හයිඩ් කරන්න නම් B කියන කොලම් එක උඩට mouse pointer එක ගෙනහිල්ලා right click කරන්න. එතකොට menu එකක් එනවා. එතකොට ඒකේ තියෙනවා hide කියලා option එකක්. ඒක hide එක click කරපු ගමන් ඒක hide වෙනවා. එතකොට AC පේනවා. B ඒ අත් දෙක අතර මැද චූටි ඉඩක් පෙන්වනවා. බොහොම පොඩියට සිවුම්ව. ඒ කියන්නේ මේ කොලම් එකක් hide වෙලා තියෙනවා කියලා පෙන්වනවා. හරිද? ඔක unhide කරන්නේ කොහොමද? ආපහු දිගහැරලා ගන්නෙ. A සහ C කියන කොලම් දෙකම අර A සහ C කියන අකුරු දෙක උඩින් shift එක ඔබාගෙන press කරන්න, click කරන්න. shift එක ඔබාගෙන A සහ C කියන අකුරු දෙකම click කරන්න. එතකොට right click කරාම මෙනු එකක් එනවා. ඒක unhide කරන්න. එතකොට නැවත දිගහැරලා එනවා. rows උත් එහෙමයි. 1 2 3 කියලා rows උත් තියෙනවා නම් rows 3ක් තියෙනවා නම් ඔයාලට දෙවෙනි row එක hide කරන්න ඕන නම් අංක 2 කියන එක ගාවට ගිහිල්ලා right click කරා hide කරන්න. එතකොට 1යි 3යි පෙන්නයි. ඒ දෙක අතර මැද දෙක දෙවෙනි row එක පෙන්වන්නේ නැහැ. ඒක චූටි ඉඩක් පෙන්වනවා හැමීට. හරි. හැබැයි unhide කරන්නේ කොහොමද? shift එක ඔබාගෙන 1යි 3යි click කරන්න. එතකොට මේ සම්පූර්ණ 1 සහ 3 කියන පේලි දෙකම පේලි ඇත්තටම තුනම උතන select වෙලා තියෙන්නේ. නැවත right click කරාම menu එකෙන් unhide කරන්න. එතකොට ඒක හරි. ඒක නිසා ඒක හරි. E control plus home කියන යතුරු එකට තද කිරීමෙන් සැරිත එහෙම නැත්නම් cursor එක
A1 කෝෂයට ගමන් කරයි. ඒක හරි. ඒක ඔයාලා පෙළ පොතේම තියෙනවා. හරිද? ඇක්ටිව් සෙල් එක A1 කෝෂයට මාරු වෙනවා. කන්ට්‍රෝල් එකයි page down එකයි press කරාම සක්‍රිය කෝෂය ඊළඟ වැඩපතට යැවෙයි. ඒක වැරදි. ඒක අසත්‍යයක්. මොකද කන්ට්‍රෝල් එකයි page up එකයි කියලා යොදලා තියෙනවා කියලා කියන්නේ ඇත්තටම ඒ ඔයාලා දැනට ඉන්න මේ sheet එකේ හරිද? ඔයාලා දැනට මොකක් හරි ඇක්ටිව් සෙල් එකක් තියෙනවානේ. එතකොට ඒ සෙල් එක අයිති කොලම් එක උඩින් මේ කොලම් එකේ උඩම තියෙන රෝ එකට යනවා. ඒ කියන්නේ ඔයාලා හිටියානම් A37 කියන කෝෂයේ කෙලින්ම A37 කියන කෝෂයේ උඩටම යනවා A1 කියන එකට. එහෙම නැත්නම් අපි හිතමුකෝ C37 කියන කෝෂයේ දැන්ට ඔයාලා ඉන්නේ කියලා කන්ට්‍රෝල් එක page up එක press කරපු ගමන් C1 එකට යන්නේ. ඒ හින්දා මේක වැරදි. ඊළඟ මේ අර worksheet එක කොහෙද දකින්න තියෙන්නේ Excel වල. අර වම් පැත්තේ යට කෙළවරේ මේ එනවා මේ worksheet එක sheet 1 sheet 2 කියලා. අනිත් sheet එකට ඒක මාරු වෙන්නේ නැහැ. ඕක press කරා කියලා. 2014 අරගෙන බැලුවොත් අපෙන් අහන්නේ මෙන්න මේ රේන්ජ් එකේ A4 කියන කෝෂය මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ ෆෝමියුලා එක. ඔයාලට පේනවා ඇති $A $2 A3 කියලා තියෙනවා. ඒ කියන්නේ මේ කෝෂය සම්පූර්ණයෙන්ම ලොක් කරලා තියෙන්නේ. හරිද? ඊළඟට මේ සූත්‍රය A5 වලට පිටපත් කරා නම් මොකද වෙන්නේ කියලා යහන්නේ. ඒ කියන්නේ දැනට මෙතන $A $2 කියන එකට එකතු කරනවා A3 කියන එක. මේක මෙහෙම පිටපත් කරා මොකද වෙන්නේ? 2 3 4 ඒ කියන්නේ මේ සෙට් එකම මෙතනට ගන්නවා. 2 4 6 මෙන්න මේ ඔක්කොම එකතුව තමයි මෙතන ඩිස්ප්ලේ කරන්නේ. ඒ කියන්නේ මොකක්ද එතන වෙන්නේ? හරිද? 8. ඒ කියන්නේ මෙතන වෙන්නේ මෙහෙමයි. ඇත්තටම එකතු කිරීම මෙතනදී A3 කියන එක මෙතන තියෙනවා. එකතු කිරීමක් තියෙන්නේ. හැබැයි sum function එක නෙමෙයි මෙතන වෙන්නේ. ඇත්තටම $A $2 හරිද? මේකත් එක්ක මෙතන plus A3 තියෙන්නේ. හැබැයි මෙතන වෙන්නේ මොකද්ද? මෙතනට පිටපත් කරපු ගමන් $A $2 එකත් එක්ක එකහුව වෙන්නේ මෙන්න මේක වෙනස් වෙනවා. ඊට පහළ තියෙන එකට යන්නේ plus A4 එනවා. ඒ නිසා 6යි 2යි තමයි එකතු වෙලා 8 කියලා පෙන්වන්නේ. හරිද? 6යි 2යි දෙකම එකතු වෙලා තමයි මේ 8 කියලා එන්නේ. මොකද මෙතනට ඩොලර් සයින් එකක් යොදලා නැති නිසා මෙතන තියෙනකොට මේක ගන්නවා. හැබැයි මෙයා පහළට එනකොට මේක පිටට එනවා. ඒ නිසා 6යි 2යි 8යි. ඊළඟට ෆෝමියුලා එක sum සමානයි sum A2 B2 මෙන්න මේ දෙක. ඒක තමයි මෙන්න මෙතනට යොදලා තියෙන්නේ. සමානයි sum A2 B2. ඊට පස්සේ මෙතන ඒකම ගන්නවා C3ට. මොකද වෙන්නේ? හරි. ඒක න 아무තු දෙයක් නෑ. B2 A3 32ක් B3. A3 32ක් B3. මෙතනට එන්නේ. සමානයි A3 32ක් B3. 2014 අංක 2 රචනා ප්‍රශ්නය අපිට ඇවිල්ලා තිනවා. මොකද්ද මෙතන කියන්නේ? මේ එක් සේවකයින්ගේ ඔවුන්ගේ මාසික දීමනාව. ඒ කියන්නේ දැන් මෙතන මේ casual employeesලා කියලා කියන්නේ අර අනියම් සේවකයන් පිළිබඳව ඔවුන්ගේ දීමනාව සම්බන්ධයෙන් මෙතන අහන්නේ. මෙතන පළවෙනි ප්‍රශ්නෙන් කියන්නේ දැන් මාසික වේතනය ඔවුන්ගේ ගණනය කරනවා මෙන්න මෙතන මේ දෛනික මේ රේට් එක එහෙම නැත්නම් දිනක වැටුප ගණන මේ ගුණ කරාම ඒ අය ඒ මාසේ ආපු දවස් ගානත් එක්ක. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ ඇටෙන්ඩන්ස් එක ගණනය කරලා තියෙන නිසා ඒ දෙකත් එක්ක ගුණ කරාම තමයි එයාලගේ මාසික වැටුප ගණනය කරලා එන්නේ. එහෙම බැලුවම මාසික වැටුප ගණනය කරායින් පස්සේ අපෙන් අහන්නේ මෙතන E.3.1. ඒ කියන්නේ මෙන්න මේ අරුණ කියන එක්කෙනාගේ මේ ඔක්තෝබර් මාසයේ සම්පූර්ණ ඇටෙන්ඩන්ස් එක මෙතන සඳහන් වෙන්නේ. ඒ නිසා ඔක්තෝබර් මාසයට අදාළ ගණනය කිරීම පෙන්වන්නේ මෙතන මේ එයාගේ මාසික වේතනය කීයද කියලා යහන්නේ. ඒක ගණනය කරන්න අවශ්‍ය කරන සූත්‍රය.
දැන් මාසික වේතනය හොයන්න අවශ්‍ය කරන සූත්‍රයයි අපෙන් අහන්නේ. මෙන්න මේ E2 කියන කෝෂයට ලියන්න ඕනේ. එතකොට E2 කෝෂයට ඇතුළත් වෙන සූත්‍රය කොහොමද අපි හොයාගන්නේ? හරිද? එතකොට එයාගේ මාසික වේතනය තියෙනවා මෙතන C2 කෝෂයේ. එයාගේ attendance එක පෙන්නනවා. එහෙම නැත්නම් පැමිණීම පෙන්නනවා D2 කෝෂයේ සමානයි C2 ගුණ කිරීම D2. හරිද? සමානයි C2 ගුණ කිරීම D2. ඊළඟට මෙතන බලන්න අපෙන් කියනවා මෙන්න මෙහෙම දෙයක්. දැන් මේ හොයාගත්ත එක අනිත් අයට ඇප්ලයි කරන්නේ කොහොමද කියලායි අපෙන් අහන්නේ. ඒක ස්ටෙප් බයි ස්ටෙප් අපිට මේ හිස්තැන් පුරවන්න තියෙනවා. මෙතන අපිට වචන ටික දීලා තියෙනවා. හරිද? ඉස්සෙල්ලාම මෙන්න මේකයි වෙන්නේ. ඉස්සෙල්ලාම අපිට දැන් පළවෙනියටම මේ තියෙන අගය අපි හොයාගන්න එපයි. එතකොට select cell A කියන තැනට අපි යොදාගන්න මොකද්ද? දැන් ඔන්න බලන්න E2. හරිද? E2 තමයි අපි මුලින්ම select කරන්නේ. හරිද? දැන් මම උත්තරේ පෙන්නලා අය ඒ උත්තරේ එන විදිය ආවේ කියන එක මම මේ වලට පැහැදිලි කරන්නේ. E2. හරිද? ඊට පස්සේ click on icon for එහෙම නැත්නම් මොකද්ද මේ අපි ඊළඟට ක්ලික් කරන්න යන්නේ copy කියන එක. ඒ කියන්නේ දැන් මෙතන තියෙන අපි සූත්‍රය දැන් මේ C සමානයි C2 ගුණ කිරීම D2 කියලා යොදාගෙන ඉවරයිනේ. එයාව ක්ලික් කරලා අපි උඩ තියෙන copy කියන icon එක. එහෙම නැත්නම් අර මේ home tab එකේ උඩ තියෙන ribbon bar එකේ copy කියන icon එක ගත්තා. ක්ලික් කරා. right. ඊට පස්සේ C මොකක්ද ඒකට එන්නේ? අපි ඊළඟට copy කරයින් පස්සේ දැන් RAM එකට මේ තියෙන අගය පිටපත් වෙලා තියෙන නිසා මේක මෙහෙම cell range එක click කරගෙන එනවා. එතකොට අපි range එක select කරන්නේ කොතන ඉඳන් කොතනටද කියලා යහන්නේ. අපිට ලියන්න පුළුවන් E3 සිට මෙතන තියෙනවා E151 දක්වා. පේනව නේද? මේ මැද ටික hide වෙලා වගේ තියෙන්නේ. E3 සිට E151 දක්වා තමයි මේ පෙන්වන්නේ. එතකොට C වලට එන්නේ E3, D වලට E151. Click on the icon for paste. ඊළඟට මෙහෙම select කරලා ඉවරනට පස්සේ දැන් මෙතන එක සූත්‍රයක් අපි copy කරා. මේ range එක මෙහෙම select කරා. paste icon එක click කරන්නයි තියෙන්නේ. ටක් ගාලා paste වෙලා එනවා. තේරුණාද? paste කියන item එක එතනට එනවා. right? ආන්න එහෙමයි ඒක එන්නේ. ඊළඟට 3. ඊළඟට අපෙන් අහනවා මේ බෝනස් එකක් හැමෝටම ගෙවනවා කියලා. මේ බෝනස් එක හැමෝටම ගෙවද්දී හරිද? ඒක ගණනය වෙන්නේ කොහොමද? බෝනස් එක දීලා තියෙනවා මෙතන G2 කියන කෝෂයේ 10% කියලා දීලා තියෙනවා. එතකොට ඒක ගණනය වෙන්නේ කොහොමද? බෝනස් එක වෙනම ගණනය වෙන්නේ මේ මාසිකව අපි හොයාගත්ත වේතනය මේ බෝනස් එකෙන් ගුණ කරාම. හරිද? එතකොට මේක මෙහෙම දෙයක් තියෙනවා. අපෙන් අහන්නේ E1 කියන මෙන්න මේ E0001 කියන මේ සේවකයාගේ බෝනස් එක ගණනය කරන සූත්‍රය මේ F2 කෝෂයට ලියන්න ඕන සූත්‍රය මොකක්ද කියලා යහන්නේ. හැබැයි අපිට කියලා තියෙනවා අන්තිමට අපි අනුමාන කරන්න ඕනේ මේ සූත්‍රය අනිත් අයටත් පිටපත් වෙනවා කියලා. එහෙම කිව්ව ගමන් දැන් ඔයාලා තේරුම් ගන්න ඕන එක දෙයක් තමයි මෙතන තියෙනවා 10% කියන එක තියෙන G2 වලට විතරයි. එතකොට අනිත් හැමෝටම 10%න් ගුණ වෙන්නත් ඕනේ. සූත්‍රය අනිත් අයට පිටපත් වෙනවා කියලා කියන්නේ absolute cell reference එක. නැත්නම් নিরপেক্ষ කෝෂ යොමුව එනවා කියන එක ඔයාලා තේරුම් ගන්න ඕනේ. එහෙම නේද? absolute cell reference එකක් තියෙනවා කියලා ඔයාලා අවබෝධ කරගන්න ඕනේ. හරිද? ඒක නිසා අපි දැනගන්න ඕනේ ඊළඟට දැන් මේක කොලම් එකක් දිගේ පහළට එන නිසා මෙතන මෙන්න මේ G කියන කොලම් එකේ row number එක වෙනස් වෙන දෙන්න බෑ. ඒ කියන්නේ G2 කියන එක වෙනුවට G$2 row number එක ඉස්සරහා ලොක් කරගන්න ඕනේ. ඒ කියන්නේ ඒක ඉස්සරහට ඩොලර් සයින් එක දාගන්න ඕනේ. G$2. එහෙමත් නැත්නම් $G$2 දැම්මත් ගැටලුවක් නැහැ. මොකද බෝනස් එක තියෙන්නේ මේ සෙල් එකේ විතරයි. ඉතින් කොලම් එකත් ලොක් වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හානියක් වෙන්නේ නැහැ. එහෙනම් සූත්‍රය ගණනය කරන්නේ කොහොමද? මෙතන E1 එක්කෙනාගේ අරුණගේ මොකද්ද? E සමානයි E2 ගුණ කිරීම G2. හරිද? දැක්කනේ අර මං කිව්ව දේ යොදලා තියෙනවා.
අවම උත්තරේ තමයි මේක. අවම සුදුසුකම් තියෙන උත්තරේ මේක. හැබැයි ඉතින් මේ කොලම් එකට ඉස්සරහින් ඩොලර් එක දැම්මත් ගැටලුවක් නැහැ. 4. Write down the formula in F3 when the formula written in above is copy to cell F3. හරිද? ඒ කියන්නේ මේ මොකද්ද මේ E2 කියන සේවකයාගේ මේ බෝනස් එක හොයන සූත්‍රය පිටපත් කරා නම් මෙතනට මොකද්ද ඒකට එතන ඇපියර් වෙන්නේ. එතකොට එයාගේ එන්නේ මොකද්ද රෝ නම්බර් එක වෙනස් වෙන්නේ සමානයි E3 ගුණ කිරීම G$2. මෙතන තියෙන අගය ගුණ වෙනවා මෙතනින්. ඒකට තමයි මේ උත්තරේ එන්නේ. හරිද? 2013 17 වෙනි ප්‍රශ්නය 18ත් එක්කම බලමු අපි. පහත දෑ සලකන්න මෙතනදී මේ පැතුරුම්පත් ශ්‍රිත තුනක් දීලා තියෙනවා. මේ තුනෙන් කෝකද නිවැරදි කියලා යහන්නේ. පළවෙනි එකේ තියෙන ආකෘතිය ඇවරේජ් එකක් හොයන එක ඒක ප්‍රශ්නයක් නෑ. හරි. A1 සිට D5 දක්වා තියෙන රේන්ජ් සෙල් ඔක්කොම පෙන්නනවා. ඒවයි සාමාන්‍යක ගණනය කරලා පෙන්නන්නේ. සාමාන්‍ය පරාසයක් දෙන ආකාරයට තියෙනවා. මෙතන ඇවරේජ් එකක් දීලා තියෙනවා. හැබැයි කොමාවක් එක තියෙන. ඒකේ තේරුම මොකද්ද? A1 කෝෂය සහ D5 කෝෂ දෙකේ පමණක් තියෙන අගයන් දෙක අරගෙන සාමාන්‍යගේ පෙන්වන්න කියලා කියන්නේ. මෙතන කෝෂ පරාසයක් මේ පෙන්වන්නේ. මෙතන තනින් තන තියෙන එකිනෙකට වෙනස් කෝෂ දෙකක අගයන් දෙක අරගෙන සාමාන්‍යගේ පෙන්වන්න කියලා කියන්නේ. ඒකයි කොමාව දාලා තියෙන්නේ. ඒක හරි. මෙතන මොකද්ද තියෙන්නේ? A1 සිට D5 දක්වා කෝෂ සෙට් එකත් එක්කම කොමාවකුත් යොදලා F5 කියන කෝෂයේ තියෙන අගයත් ඒකම ගන්නවා. එතකොට මොකද වෙන්නේ? මේ කෝෂ ඔක්කොගේම ඇවරේජ් එක පෙන්වන්න කියලා කියන්නේ. හරිද ඒක? ඔව් හරි. මේ රේන්ජ් එකකට පස්සේ මෙතන කොමාවක් යොදලා තවත් රේන්ජ් එකක් යොදන්න පුළුවන්. එහෙම නැත්නම් තවත් තනි සෙල්ස් අපිට ඕන තරම් දෙන්න පුළුවන්. අපිට ඒක පෙළ පොතේ තියෙනවා. ඒ නිසා මේ තුනම නිවැරදි. හරිද? මේ තුනම හරි. ඊළඟට 18 අහන්නේ මෙන්න මේ A4 කෝෂයේ මෙන්න මේ සූත්‍රයේ තියෙනවා $A2 කියලා තියෙන්නේ. ඒකට A3 කියන කෝෂය මේ අගයත් එකතු කරලා කියනවා. එතකොට මේකම B4 කෝෂයට පිටපත් කරා නම් මොකද්ද දිස්සෙන අගය? එතකොට මෙතනදී මේ කෝෂයක් මේ කොලම් එකක් කරා මේ පැත්තට එන නිසා මෙතන අගය වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ A2 කියන අගය වෙනස් වෙන්නේ නැහැ ඇත්තටම. ඒ කියන්නේ අංක 3ෙන්ම තමයි පටන් ගන්නෙ. මේ යට තියෙන A3 කියන එක මෙතනට එනවා මොකක් හැටියටද? B3 බවට පත් වෙනවා. එහෙමනම් A2 වල තියෙන අගයත් එක්ක ඒකට එකතු වෙන්නේ B3 වල තියෙන අගය. ඒ නිසා 3යි 3 එකතු කරාම උත්තරය 6යි. ඊළඟට 19 වෙනි ප්‍රශ්නේ ශ්‍රී ලංකාවේ ජංගම දුරකථන සම්බන්ධතා සංඛ්‍යාව දැක්වෙන පහත පැතුරුම්පත් කොටස සහ අදාළ ප්‍රස්ථාරය සලකා බැලුවොත් මොකක්ද අහන්නේ? x සහ y අක්ෂ සඳහා දිය යුතු නිවැරදි කෝෂ පරාස මොනවද කියලා අහනවා. x සහ y අක්ෂ සඳහා දිය යුතු නිවැරදි කෝෂ පරාස මොනවාද කියලා අහුවාම මෙතන අපෙන් අහන්නේ මොනවාද? x වලට එන්නේ ඔයගොල්ලන්ට පේනවා අවුරුදු අරන් තියෙන්නේ. එහෙමනම් B3 සිට B6 දක්වා. ඊළඟට මේ අගය y වලට අරන් තියෙන්නේ මොකද්ද? C3 සිට C6 දක්වා. එහෙනම් හරි උත්තරේ කොහෙද තියෙන්නේ? අංක 2. හරිද? 2013 ඒ රචනා ප්‍රශ්නය අපිට දීලා තියෙනවා මෙන්න මෙහෙම ලිපි ද්‍රව්‍ය මිලදී ගැනීමක් ආකාරයක් ගැන සඳහන් වෙන්නේ. පළවෙනි ප්‍රශ්නයෙන් අපෙන් අහන්නේ මිලට ගත්ත නිල් පෑන් වල වටිනාකම E3 කෝෂය ගණනය කිරීම සඳහා අවශ්‍ය නිවැරදි සූත්‍රය ලියා දක්වන්න කියලා කියන්නේ. නිල් පෑන් වල වටිනාකම ඔක්කොගෙම වටිනාකම එකක වටිනාකම රුපියල් 15යි කියලා දීලා තියෙනවා C3 කෝෂයේ. ගත්තේ 2යි කියලා තියෙනවා D3 කෝෂයේ. එහෙමනම් ගුණ කරාම උත්තරේ එන්නේ කීයද? මෙතනට මේ 30 හැදෙන්නේ කොහොමද? සූත්‍රයක් විදියට සමානයි C3 ගුණ කිරීම D3. ඒක හරි. සමානයි C3 ගුණ කිරීම D3. ඊළඟට 2. E3 කෝෂයේ ඇති සූත්‍රය E4 සිට E8 දක්වා කෝෂවලට පිටපත් කිරීමට අදාළ පියවර පහත දැක්වේ. E3 කෝෂයේ ඇති සූත්‍රය E4 සිට E8 දක්වා පිටපත් කරා නම් මොකද්ද වෙන්නේ? කොහොමද ඒක කරන්න කියලා යහන්නේ. දැන් මෙතන නම් අපිට අර ගිය අවුරුද්දේ 2014 වගේ ප්‍රශ්න දීලා නැහැ මෙතන.
මේ වචන දීලා නේ අපිට ලියන්න වෙනවා. ඉස්සලාම කෝෂ දර්ශකය. හරිද? කොතනද ගෙනියන්න ඕනේ? අපි දැන් සූත්‍රය මුලින්ම ලියාගෙන දිනවනේ මෙතන. right. E3 වලට පිටපත් කරා. ඊට පස්සේ සංකේතය කොතනට වෙනකන්ද ගෙනියන්නේ? මෙන්න මෙතන. පහළ මේ දකුණු කෙළවරටයි ගෙනියන්න ඕනේ මෙතන. ඒ කියන්නේ මේ fill handle එක පාවිච්චි කරලා කරන විදියක් ගැන මේ අහන්නේ. ඒ නිසා plus ලකුණ වෙනකන් පහළ දකුණු කෙළවරට ගෙනියනවා. right. වම් බොත්තම left button එකට left mouse button එක ඔබාගෙන සිටින අතර සූචකය කොතනට වෙනකන්ද පහළට අරන් එන්නේ? E8 වෙනකන්. දැන් හරි නේද? මෙතන A සඳහා එන්නේ E3, B වලට එන්නේ right එහෙම නැත්නම් දකුණු කෙළවර. අපි සිංහල මීඩියම් ළමෙක් නම් දකුණු කෙළවර කියලා ලියන්න දකුණු කියලා. C වලට එන්නේ E8. එතකොට බිලේ මුළු වටිනාකම ගණනය කිරීම සඳහා E9 කෝෂයට ඇතුළත් කළ යුතු තනිස්ෘතය ලියා දක්වන්න. මොකක්ද එන්නේ? තනිස්ෘතයක් ලියා දක්වන්න කියලා කිව්වොත් එයා එන්නේ කොහාටද? මුළු වටිනාකම ගන්න මෙන්න මෙතන සමානයි sum b e3 32ක් e8 සමානයි sum වරහන් ඇතුලේ e3 32ක් e8 අංක 4 පැතුරුම් පතෙහි C තීරුවේ ඇති ඒකකයක මිල ගණන් භාවිතා කරමින් මිල වැඩිම අයිතමේ සොයා ගැනීමට අවශ්‍ය සූත්‍රය කොහොමද හොයාගන්නේ? ඒක ඉතින් හරිම ලේසි ශ්‍රිතේ ලියා දක්වන්න කියලා කියන්නේ ඒකක මිල කීයද තියෙන C කියන කොලම් එකේනේ. එතකොට සමානයි max C3 සිට C8 දක්වා. හරිද? හැබැයි ඉතින් අපෙන් අහන්නේ ශ්‍රිතය මොකක්ද කියලා. යහන්නේ සූත්‍රය නෙමෙයි අහන්නේ. ඒ නිසා max කියලා ලිව්වට ඇති උත්තරේ. max කියන එක තමයි උත්තරේ වෙන්නේ. අකිල ෆයිල් කවර දෙකක් මිලට ගත්තත් නමුත් වැරදීමකින් මෙතන මෙන්න මේ කෝෂය D7 කෝෂයේ තියෙන බිඳුවයි කියලා. දැන් මේක දෙකක් කියලා නිවැරදි කරාම මේ අප්ඩේට් වෙන කෝෂ දෙක මොනවද කියලා යහන්නේ. කෝෂ මොනවද කියලා යහන්නේ. හරි? දැන් මෙතන දෙකක් බවට පත් කරායින් පස්සේ අනිවාර්යයෙන්ම වෙනස් වෙන අප්ඩේට් වෙන කෝෂය මොකක්ද? ඉස්සලා මෙන්න මෙතන E7 කෝෂය. ඒක නිසාම ටෝටල් එකත් අප්ඩේට් වෙනවා E9 කෝෂය. එහෙමනම් E7 සහ E9. හරිද? E7 සහ E9 2012 අංක 16 දී ඇති පැතුරුම්පත් කොටස තුල කෝෂ දර්ශකයේ දැනට A1 කෝෂයේ පවතීයයි උපකල්පනය කරන්න. එතකොට මෙන්න මේක ක්ලික් කරලා ගත්තොත් control එකත් එක්ක ඔයාලගේ right key එක press කරා නම් මොකද්ද වෙන්නේ? මේ සංයෝජනයේ බීමෙන් දැන් ඉන්නේ D1 කියන කෝෂය. ඒ කියන්නේ දැන් මෙතන ඉඳගෙන control එකත් එක්ක අපි මෙතන right button එක press කරා නම් right arrow key එක press කරොත් මෙතනට එනවා. හරිද? මෙතනට එනවා. දැන් ඊළඟට අපෙන් අහන්නේ D1 ඉඳලා D6 වෙනකම් මේ දික්වැල්ල කියන තැනට මේ කෝෂයට එනවා නම් මෙතන කොයි එකද හරියන්නේ එබුවාම හරියනවද කියලා අපෙන් අහන්නේ. දැන් මෙහෙම දෙයක් තියෙනවා. අපි එකින් එක බැලුවොත් දැන් අමතක කරන්න එපා මෙතන දැන් අපි ඉන්නේ මේ වෙලාවේ මෙන්න මේ කෝෂය කියන එක D1 කියන කෝෂය අපි ඉන්නේ කියන එක අමතක කරන්න එපා. එහෙම බැලුවාම මෙහෙම බලනකොට control එකයි down key එකයි press කරාම control එකයි down key එකයි press කරාම මොකද වෙන්නේ? ඇත්තනම කිව්වොත් දැන් D1 කෝෂයේ ඉඳදී control එකයි down key එක press කරාම මේ D කියන column එකේ යම්කිසි value එකක් type කරලා තියෙන අවසාන කෝෂය දක්වා ඒ column එක දිගේ පහළට යද්දී value එකක් type කරලා තියෙන අවසාන කෝෂයට navigate වෙනවා. ඒ නිසා D1 කියන කෝෂයේ සිට D6 දක්වා මේ press කළත් හරි. control එකයි end එකයි press කරොත් දැන් මෙතන ඉඳද්දී control එකයි end එකයි press කරා නම් මොකද වෙන්නේ? ඔව් එතන සිද්ධ වෙන්නේ control එක end එකයි press කරා කියලා කියන්නේ දැන් ඇත්තටම මෙතන A1 සිට D6 දක්වා මේ range එකක් මේ තියෙන්නේ. මෙතනදී මේ ඕනම තැනක හිටියත් control එක end එකයි press කරපු ගමන්
ඇත්තටම මේ පහළ දකුණු කෙළවරේ ඒ කියන්නේ මේ රේන්ජ් එක ඇතුලේ අගයක් ටයිප් වෙලා තියෙන අවසාන පහළ දකුණු කෙළවරට මේක එනවා. ඉතින් දැනටත් අපි ඉන්නේ මෙතන D1 කෝෂය නිසා control එකයි end එකයි press කරාමත් ඒත් පහළට එනවා. ඒත් ඉතින් අවසාන දකුණු කෙළවර කියන්නේ මෙන්න මෙතන මේ සම්පූර්ණ කෝෂ පරාසය ඒකත් හරි. ඒ නිසා උත්තරේ. හරිද? end එකයි down එකයි press කරාත් මොකද වෙන්නේ? ඒත් එතනට එනවා. end එකයි down එකයි press කරොත් පහළ අවසාන කෙළවරට එන්නේ ඒත් එනවා. ඒ නිසා මේ උත්තර තුනම හරි. මේ උත්තර තුනම හරි. ඉතින් තුනෙන් එකක් ඕගොල්ලෝ කවුරු හරි මාක් කරා නම් ඒ උත්තර තුනම නිවැරදි උත්තර හැටියට බාර ගන්නවා. 17 වෙනි ප්‍රශ්නය පැතුරුම් පතක ඇති සමානයි B2 ගුණ කිරීම C2 කියන සූත්‍රය විස්තර කරන වඩාත්ම යෝග්‍ය වගන්තිය තෝරන්න කියලා අපෙන් අහන්නේ. B2 කෝෂයේ අඩංගු දෑ C2 කෝෂයේ අඩංගු දෑ සමග එකතු කරයි. ඒක වැරදි. මෙතන ගණිත කර්මයක් ගැන අහන්නේ ඔයගොල්ලන්ට පේනවා ඇති ඔක්කොම එක වගේ උත්තර තියෙන්නේ බෙදනු ලබයි කියලා දෙවෙනි එකේ කියනවා. ඒකත් වැරදි. එහෙනම් හරි උත්තරේ මොකද්ද? මෙතන ගුණ කරනු ලබයි. ගුණ කිරීමේ ලකුණ මේ තියෙන. ඒ නිසා නිවැරදි උත්තරය අංක 3. 18 දී ඇති පැතුරුම්පත් කොටසේ A1 සිට A7 දක්වා ඇති කෝෂ පරාසයේ සංඛ්‍යාත්මක අගයන් නැති මුළු කෝෂ ගණන ලබා ගැනීමට A8 කෝෂයට ඇතුළත් කළ යුතු සූත්‍රය කුමක්ද? A8 කෝෂයට ඇතුළත් කළ යුතු සූත්‍රය කොහෙද තියෙන්නේ කියලා අපෙන් අහන්නේ. A1 සිට A7 දක්වා ඇති සංඛ්‍යාත්මක අගයන් වල මුළු කෝෂ ගණන. ඒ කියන්නේ අපිට මේ සඳහා යොදාගත යුත්තේ කුමක්ද? count කියන ෆන්ක්ෂන් එක. හරිද? මොකද සංඛ්‍යාත්මක අගයන් තියෙන සෙල්ස් ගාන ගණන් කරලා ගන්න නම් count කියන ෆන්ක්ෂන් එක යූස් කරන්නේ. ඒ නිසා අංක 1 තමයි ඒකට එන උත්තරේ. 18 අංක 1. ඊළඟට 2012 රචනා ප්‍රශ්නය ආරම්භ බැලුවොත් මෙන්න මේ විදිහට ඩෙන්ගු ව්‍යාප්තිය පිළිබඳව සංඛ්‍යා ලේඛන වගේක් පෙන්වනවා. ජූලි, අගෝස්තු, සැප්තැම්බර් කියන මාස 3. එතකොට දැන් මෙතන අපෙන් අහන්නේ නගර 18ක් සඳහා ජූලි මාසයට අදාළ දත්ත නිරූපණය කරනු ලබන කෝෂ පරාසය ලියන්න කියලා යහන්නේ. ජූලි මාසයට අදාළ මෙන්න මේ නගර 18ක් දීලා තිනවා. ඒකට අවශ්‍ය කරන කෝෂ පරාසය කොහෙද තියෙන්නේ? හරිද? ඒ කෝෂ පරාසය වන්නේ ඔයාලට පේනවා C3 සිට C20 දක්වා. C3 ඉඳන් C20 වෙනකම්. හරිද? ඒක තමයි අපි ලියන්න තියෙන්නේ. C3 සිට C20 දක්වා. ඊළඟට ජූලි මාසයේදී නගර 18ෙම ඇති වූ ඩෙන්ගු ආසාදන අවස්ථාවල මුළු එකතුව ඇතුළත් කරන්න කියලා කියන තනි ශ්‍රිතයක් ආකාරයෙන් ලියන්න. C21ට එන්නේ කොහොම මොකද්ද? මේවා එකතුව ගන්න නම් සමානයි sum C3 32ක් C20. හරිද? sum කියන ෆන්ක්ෂන් එක යොදාගන්නේ. ජූලි මාසයේදී මේ නගර 18 එහි ඇති වූ ඩෙන්ගු ආසාදන තත්ත්ව ආසාදන වල උපරිම අගය ලබා ගන්නට C22ට යොදාන්න ඕන සූත්‍රය මොකද්ද? උපරිම අගය ගන්න නම් මොකද්ද තියෙන්නේ? max එක. එහෙනම් මේ range එකේ max එක හොයාගන්න කොහොමද? සමානයි max C3 32ක් C20. සමානයි max C3 32ක් C20. ඊළඟට 4 ජූලි මාසයේ තියෙන මේ සාමාන්‍ය අගය ලබා ගැනීම සඳහා තනි ශ්‍රිතය අඩංගු සූත්‍රයේ C23 කෝෂයේ ඇතුළත් කරලා තියෙනවා කියලා හිතන්න කියලා කියනවා. සාමාන්‍ය අගය හොයාගන්නේ මොකක් පාවිච්චි කරලාද? ඒ ශ්‍රිතය average ශ්‍රිතය. ඒක අපෙන් අහන්නේ මේකයි D23ට මේ ශ්‍රිතය පිටපත් කරා නම් ඒ සූත්‍රය මොකද වෙන්නේ? ඒ කියන්නේ අපෙන් අහන්නේ නොකිය අහන්නේ අගෝස්තු මාසයේ මේ ආසාදන අවස්ථාවන් වල සාමාන්‍ය අගය කීයද කියලා යහන්නේ. එතකොට ඒක හොයන සූත්‍රය කොහෙද තියෙන්නේ? එහෙනම් මෙතන තියෙනවා කියලා කියන්නේ. එහෙනම් මොකද්ද යොදා ගන්න ඕනේ සූත්‍රය? සමානයි sum average එක. හැබැයි range එක මොකද්ද වෙන්නේ? අගෝස්තු මාසයේනේ. එහෙනම් D3 සිට D20 දක්වා. මෙන්න මෙහෙමයි යන්නේ. හරිද? D3 සිට D20 දක්වා. 2011 බැලුවොත් දී ඇති රූපයේ පැතුරුම් පතක කොටසක් දක්වා තියෙනවා. මෙන්න මේ min කියන ෆන්ක්ෂන් එක යොදලා තියෙන මෙතන ඉඳලා මෙතනට දක්වා මිනිමම් ෆන්ක්ෂන් එක. එතකොට අපිට එන අගය මොකද්ද කියලා යහන්නේ. ඉතින් මේ සෙල් රේන්ජ් එකේ තියෙන අවම අගය කීයද කියලා අපෙන් අහන්නේ. ඔක නොකිය අහන්නේ කීයද? ඒක හරි ලේසි 15 වෙනි එක. හරිද? 15 වෙනි එක. අංක 4 උත්තරේ 15 වෙනි 15 තමයි උත්තරේ තියෙන්නේ.
15 ඒ අවුරුද්දේ පැතුරුම්පත් මෘදුකාංගයේ සම්බන්ධයෙන් තියෙන වගන්ති අතුරින් නිවැරදි එක මොකක්ද කියලා අපෙන් අහන්නේ. පේලියක හා තීරුවක ඡේදනය নিরপেক্ষ ලිපිනයක් ලෙස හැඳින්වේ. නෑ ඒක වැරදි. තීරු නාමය හා පේලි අංකය සංයෝජනයෙන් කෝෂ ලිපිනය නිරූපණය කෙරේ. ඔව් ඒක හරි. කොලම් නේම් එකයි රෝ නම්බර එකයි දෙකම එක වුණාම තමයි කෝෂ ලිපිනය නිරූපණය කරන්නේ. පැතුරුම්පත් වලදී කෝෂයක් තුල අඩංගු දෑ වම් මෙකෙල්ලගත කිරීම පමණක් කළ හැකිය. ඒක වැරදි. අපිට ඕන නම් රයිට් ලයින් කරන්න පුළුවන්, සෙන්ටර් ලයින් කරන්න පුළුවන්. ඒ නිසා තුන වැරදි. කෝෂයක අන්තර්ගතය වෙනත් කෝෂයකට යොමු කළ නොහැකිය. ඒකත් වැරදි. ඒක කරන්න පුළුවන් නේ. අපිට පිටපත් කරන්න පුළුවන් නේ. නිවැරදි එක මොකක්ද කියලා අහන්නේ. අංක 2 තමයි හරි උත්තරය. 2011 රචනා ප්‍රශ්නය. මෙහෙම ඖෂධ වල මිල ගණන් වල වෙනසක් ගැන මෙතනින් අහන්නේ. එතකොට මේ සම්බන්ධයෙන් අපිට දෙන්න තියෙන උත්තරේ මොකද්ද? පළවෙනි එක අහනවා ඖෂධ වර්ග පහෙම මිල ගණන් දෙක ඖෂධ නාම සමග පෙන්වීමට වඩාත්ම සුදුසු වන ප්‍රස්ථාර වර්ග මොනවද කියලා අහනවා. පැතුරුම්පත් මෘදුකාංගයේ ප්‍රස්ථාර වර්ගයක් ගැන අහන්නේ. එකක් ගැන අහන්නේ ඕගොල්ලෝගෙන්. ඔයාලට දෙන්න තියෙන හොඳම උත්තරේ මොකද්ද? ඒකට දෙන්න තියෙන හොඳම උත්තරය ඔයාලට දැන් මෙතන මිල ගණන් දෙකක් සසඳන්න ඕන නිසා බා chart එකයි කොලම් chart එකයි ওই දෙකෙන් එකක් ලියන්න පුළුවන්. හරිද? අංක 2 පැරසිටමෝල් වල මෙලෙහි වෙනස D4 කෝෂයේ පෙන්වීමට අවශ්‍ය වෙන සූත්‍රය. මේක පෙන්නනවා මිලේ වෙනස. මිලේ වෙනසනේ අපෙන් අහන්නේ මිලේ වෙනස. D4 වලට එන්නේ දැන් මේ මිලේ වෙනස හොයන්නේ මේ වෙළඳ නාමයේ මිලෙන් ඖෂධීය නාමයේ මිල අඩු කරනවා. එහෙනම් මොකක්ද ඒ කියන්නේ මිලේ වෙනස හොයන්න පුළුවන්. මෙතන C4 වෙළඳ නාමයේ මිල තියෙන්නේ. මෙතන B4 වල තමයි ඖෂධීය නාමයේ මිල තියෙන්නේ. එහෙමනම් සමානයි C4 අඩු කිරීම B4. එහෙම නේද? D4 කෝෂයට ඇතුළත් කරපු සූත්‍රය D5 වලට පිටපත් කරා නම් එහෙමනම් ඒක පෙන්වන්නේ කොහොමද කියලා යහන්නේ. ඒකත් ඉතින් හරි ලේසි රෝ නම්බර එක විතරයි වෙනස් වෙන්නේ. සමානයි C5 අඩු කිරීම B5. ඊළඟට හතරවෙනි ප්‍රශ්නය මේ කෝෂ D4 D5 D6 D7 D8 වල මිල ගණන් වල වෙනස සඳහන් වෙලා තියෙනවා නම් දැන් මුන් අපි හොයාගෙන ඉවරයි. D9 වලට පෙන්වන්න තියෙන සූත්‍රයේ අදාළ කොටස මොකද්ද කියලා යහන්නේ. සම් කියන එක පාවිච්චි කරන්න කියලා තියෙනවා. හරිද? සම් කියන එක භාවිතා කළ හැකිය කියලා තියෙනවා. අනිවාර්යයෙන්ම ඒකෙන්ම විතරක් කියලා අහලා නැහැ. ඉතින් ඔයාලට ඕන D සමානයි සම් D4 32 D8 කියලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන අපිට කියලා නැහැ සම් එක විතරක් පාවිච්චි කරන්න කියලා. ඒ නිසා සමානයි D4 D5 D6 D7 D8 කියලා ලියන්න පුළුවන්. හරිද? 2010 පහත දැක්වෙන කෝෂ ලිපින සලකා බලන්න මේකෙන් හරියටම තියෙන නිවැරදි ෆෝමැට් එක තියෙන මොනවද කියලා අපෙන් අහන්නේ. එකම දේ දැන් මේ හැම එකම යොදාගෙන තියෙන මොනවද? ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එක. නැත්නම් නිරපේක්ෂ කෝෂයම හොයාගෙන තියෙනවා. යොදාගෙන තියෙනවා. දැන් මෙහෙම දෙයක් තියෙනවා. කොලම් නේම් එකට ඉස්සරහින් රෝ නම්බර් එකට විතරයි ඩොලර් සයින් එකක් යොදන්න පුළුවන්. රෝ නම්බර් එකට පස්සේ යොදනවා නම් ඒක වැරදි. ඒක වැරදි ෆෝමැට් එකක්. රෝ නම්බර් එකට පස්සේ එහෙම යෙදලා තියෙන අවස්ථාවල් තියෙනවාද? ඒ කියන එකේ මෙතන යෙදලා තියෙනවා මේක සම්පූර්ණයෙන්ම වැරදි. මෙතනත් යෙදලා තියෙනවා මේකත් වැරදි. අනිත් දෙක හරි. එහෙමනම් නිවැරදි උත්තරය මොකද්ද? B සහ D පමණයි. B සහ D පමණයි. 17 වෙනි ප්‍රශ්නය පැතුරුම් පතක පේලියක සහ තීරයක ඡේදනය හඳුන්වනු ලබන්නේ මොකද්ද? අපි අර කලින් අවුරුද්දේ 2011 ප්‍රශ්නේදීත් අපිට හම්බ වුණා ඒ වගේ එකක් මේ මොකද සෙල් ඇඩ්‍රස් එක නිරූපණය වෙන්නේ කොලම් එකයි රෝ එකයි සම්බන්ධ කරගෙන. එහෙනම් සෙල් එකක් තමයි නිර්මාණය වෙන්නේ කොලම් එකකයි රෝ එකකයි එකතු වීම අපි හඳුන්වනවා සෙල් එකක් බවට. අංක 3. 2010 18 වෙනි ප්‍රශ්නය මෙන්න මේ D2 කියන කෝෂයේ තියෙන සූත්‍රය $B $2 C2 කියලා තියෙනවා. ඒ කියන්නේ $B $2 කියන්නේ මෙන්න මේක ලොක් කරලා තියෙන්නේ. හරිද? අංක 5ක් මේ තියෙන එක. ඒකට එකතු කරනවා C2 වලගේ. මෙන්න මේක එකව වෙනවා. එතකොට මෙයාව D2 වලට පිටපත් කරා නම් උත්තරේ මොකද්ද කියලා අහන්නේ. D2 කියන්නේ මෙන්න මෙතන. දැන් මෙතන සම්පූර්ණයෙන් ලොක් වෙලා තියෙන නිසා මෙතන වෙනස් වෙන්නේ මොකද්ද? +C2 නේ. ඒ කියන්නේ මොකද්ද? මේ තියෙන අගයට ඊළඟට එකතු වෙන්නේ මෙයා C2 කියන එක මෙහෙම පහළට අදිනකොට D2 බවට පත් වෙනවා. හැබැයි මෙයා වෙනස් වෙන්නේ නැහැ. ඒ නිසා
B2 වල තියෙන අගයයි C3 වල තියෙන අගයයි තමයි එකතු වෙන්නේ. එහෙනම් 5යි 5යි එකතු වුණාම කීයද උත්තරේ 10යි. අපි රචනා ප්‍රශ්නය බලමු. අමිල විසින් මෙන්න මෙහෙම තියෙනවා. මේ ළමයි තුන් දෙනෙක් මොකද්ද මේ විෂයන් 4කට නේද? විෂයන් 4කට යොදාගත් ලකුණු ගැන මෙතන සඳහනක් වෙන්නේ. මෙතන කියනවා අමිල විසින් ලබාගත් මුළු ලකුණු ගණනය කිරීම සඳහා අවශ්‍ය සූත්‍රය ශ්‍රිත භාවිතා නොකර C8 කොටුවේ ලියා දක්වන්න කියලා කියනවා. ශ්‍රිත භාවිතා නොකර මොකද්ද මේකට යොදාගන්නේ? C8. එතකොට අමිල ලබාගත් මුළු ලකුණු ටික කොහෙද අපි ගන්නේ? C8 කොටුව කොතනද? මෙන්න මෙතන තියෙන්නේ. හරිද? එතකොට ඒ ලබාගත් මුළු ලකුණු අපි ශ්‍රිතයක් භාවිතා නොකර ලියනවා නම් මොකද්ද කරන්න පුළුවන්? මෙතන C4 C5 C6 C7 මේ අගයන් ටික ඔක්කොම එකව කරන්න ඕනේ නේද? එහෙනම් සමානයි C4 plus C5 plus C6 plus C7 සමාන ලකුණ අමතක කරන්න එපා. ඊළඟට අමිලගේ මුළු ලකුණු ගණනය කිරීමට C8 කොටුව ඇතුළත් කරපු සූත්‍රය කපිලගේ මුළු ලකුණු ගණනය කිරීමට D8 කොටුවට පිටපත් කළේ නම් D8 කොටුවේ දක්වන සූත්‍රය කොහොමද එන්නේ? අමුතු වෙනසක් නැහැ. කොලම් එක විතරයි change වෙන්නේ. එහෙනම් මොකද්ද? සමානයි D4 plus D5 plus D6 plus D7. හරිද? ඊළඟට F8 කොටුවේ සම්ශ්‍රිතය යොදාගෙන රාජ් ලබාගත් මුළු ලකුණු ගණනය කිරීමට යොදාගත් සූත්‍රය. ඔන්න F8 කියන එකේ ඔන්න දැන් ඒකෙදි ඔන්න සම් කියන ශ්‍රිතය යොදා ගන්න කියලා තියෙනවා. එහෙමනම් මොකද කරන්නේ? එතකොට අපිට යොදා ගන්න පුළුවන් රාජ් යොදාගත්ත මුළු ලකුණු සංඛ්‍යාව හොයාගන්න කොහෙද නන්ද? F4 32 F7 සමානයි සම් F4 32ක් F7. හරිද? හැබැයි සම් කියන ෆන්ක්ෂන් එක මෙහෙම 32ක් යොදා ගන්නෙත් නැතුව යොදා ගන්න පුළුවන් කොමා දදා එකිනෙකට වෙනස් සෙල්ස් ඔක්කොම මෙහෙම දෙන්නත් පුළුවන්. හරි? එහෙමත් ලිව්වත් ඒක හරි. නමුත් ඉතින් අපි හුරු උත්තරේ ලියමු. ඒක තමයි ලේසි මේක. සමානයි සම් F4 32ක් F7 වරහන් ඇතුලේ. ඊළඟට G4 කොටුවේ වාණිජ්‍ය විෂයේ මධ්‍යක අගයේ ගණනය කිරීම සඳහා ඒ කියන්නේ මේ කොමර්ස් වල සාමාන්‍ය ලකුණු ගණනය කිරීමට සූත්‍රය පැතුරුම්පත් භාවිතා මේ මුදුකාංග ඇති ශ්‍රිත භාවිතා කර ලියන්න. ඉතින් අපිට කෙලිම එක මෙහෙම ලියන්න පුළුවන්. එකක් ඇවරේජ් එක යොදාගෙන ලියන්න පුළුවන්. එතකොට තියෙනවා C4 32ක් F4 කියලා. එහෙමත් නැත්නම් sum කියන ෆන්ක්ෂන් එක යූස් කරලා මේ තුනේම sum එක හොයාගෙන බෙදනවා. මේ සෙල් රේන්ජ් එකේම නියුමරිකල් වැලියු තියෙන අගයන් තියෙන කෝෂ ගණනය. ඒක හොයාගන්නේ කවුන්ට් කියන එකෙන්. එහෙමත් ගන්නත් පුළුවන්. ඉතින් ලේසිම දේ තමයි ඇවරේජ් එක. මේක අපිට විශේෂයක් කියලා නෑනේ නේද? ඇවරේජ් ෆන්ක්ෂන් එක නැතුව සම් සහ කවුන්ට් ශ්‍රිත පමණක් යොදාගෙන ලියන්න කියලා. ඒක නිසා ඔයාලට මෙතන ඕන එකක් ලියන්න පුළුවන්කම තියෙනවා. අන්තිම ප්‍රශ්නේ සිසුන් දෙදෙනෙකුගේ විෂය 4 සාධනයේ එකම ප්‍රස්ථාරයක සැසඳීමට පන්තිභාර ගුරුවරයාට අවශ්‍යයි නම් පැතුරුම්පත් මුදුකාංගයේ මේකට තියෙන සූත්‍ර වර්ග දෙකක් ලියන්න කියලා කියනවා. එතකොට මොකද කරන්නේ? සුදුසු ප්‍රස්ථාර වර්ග දෙකක් ළමයි දෙන්නෙක්ගේ කම්පයර් ඇන්ඩ් කන්ට්‍රාස්ට් කරලා බලන්න ඕන නිසා මොකද අපිට යොදා ගන්න පුළුවන්? පැහැදිලිවම මෙතන තියෙනවා ප්‍රස්ථාර වර්ග දෙකක් කොලම් chart එකයි බාර් chart එකයි. ඒකට හේතුව මොකද්ද? දැන් ළමයි දෙන්නෙක් විෂයන් 4ෙම ලබා ගත්තාම අපි හිතමුකෝ උදාහරණයක් ඇටියට දැන් කොමර්ස් කියන විෂය දැන් කොලම් chart එකක් ගත්තා නම් x අක්ෂයට විෂයන් ටික දාගත්තා නම් එතකොට එතනදී අපි උදාහරණයකට ගත්තොත් අමිලයි කපිලයි දෙන්න ගත්තයි කියලා. එතකොට අමිලගේ මේ එක වර්ණයකිනුත් විෂයන් 4ටම කපිලගේ තවත් වර්ණයකිනුත් එහෙම පෙන්වන්නලා දෙන්න පුළුවන්. බාර් chart එකේදී වෙන්නේ ඔය xy අක්ෂ දෙක මාරු වෙලා ඒ කියන්නේ මේ හරස් අතර තමයි ප්‍රස්ථාරය යන්නේ. දණ්ඩක් ආකාරයේ බාර් chart කියන්නේ ඒකනේ දණ්ඩක්. හරි? ඉතින් ඔය විදිහට තමයි අපිට මේ ප්‍රස්ථාර ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එකම දේ දැන් අපි මේ පැතුරුම්පත් මුදුකාංග සම්බන්ධයෙන් දැන් ඔයාලට තේරෙනවා ඇති රචනා ප්‍රශ්නයක් හැම අවුරුද්දෙම එනවා. ඉතින් ටිකක් සමහර ඒවා හරියට කියවලා තේරුම් ගන්න ඕනේ. එකම දේ මෙන්න මේ කාරණා ටික. සූත්‍රයක් ලියනවා කියලා කිව්වොත් සූත්‍රයක් ගැන අහපු ගමන්ම සමාන ලකුණ ලියන්න අමතක කරන්න එපා. ඒක අංක 1. ඊළඟට මේ වගේ ප්‍රශ්නවලදී ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ හොඳට බලන්න
මේ අනිත් සූත්‍රයකට පිටපත් කරන්නත් ඕනේ කියලා උපකල්පනය කරන්න කියලා දෙයක් තිබුණොත් ඔයාලා තේරුම් ගන්න. එතනදී নিরপেক্ষ කෝෂ යොමුවක් ගැන ඕගොල්ලන්ට ඉඟියක් දෙනවා කියන එක. ඒ කියන්නේ ඇබ්සලියුට් සෙල් රෙෆරන්ස් එකක් ගැන හින්ට් එකක් දෙනවා කියන එක. එතකොට ඊළඟට කල්පනා කරන්න ඕනේ ඩොලර් සයින් එක දෙන්නේ කොහොමද කියලා. කොලම් නම්බර් එක ඉස්සරහටද රෝ නම්බර් එක මේ කොලම් නේම් එක ඉස්සරහද රෝ නම්බර් එක ඉස්සරහටද එන්නේ කියන එක. ඒකේ තේරුම මෙහෙමයි. දැන් සාමාන්‍ය සූත්‍රය පිටපත් කරනකොට මෙහෙම මේ කොලම් එකක් දිගේ පහළට ගන්නවා නම් එතනදී රෝ නම්බර් එක වෙනස් වෙනවා නම් අර යම්කිසි නිශ්චිත සෙල් එකක තියෙන එක අගයකින් විතරක් අනිත් හැමෝටම වැඩි වෙවි හරි එකතු වෙවි හරි එනවා නම් එතනදී රෝ නම්බර් එක වෙනස් වෙනවා කියන එක අවබෝධ කරගන්න. එතකොට එක වැලියු එකක් හැම සූත්‍රයකටම එහෙම පහළට අපියර් වෙගෙන එනවා නම් ඒ අදාළ කරන සෙල් එකේ සෙල් ඇඩ්‍රස් එක ෆෝමියුලා එකට යොදාද්දී ඩොලර් සයින් එක රෝ නම්බර් එකට යොදා ගන්න ඕනේ කියන එක. ඒ කියන්නේ රෝ නම්බර් එක වෙනස් නොවෙන්න ලොක් කර ගන්න ඕනේ කියන එක අමතක කරන්න එපා. අනිත් එක තමයි හරහට ඔයගොල්ලෝ පිටපත් කරගෙන යනවා නම් වෙනස් වෙන්නේ කොලම් එක. එහෙමනම් අර වගේ එක වැලියු එකක් හැමතිස්සෙම අනිත් කොලම්ස් වලට පිටපත් වෙගෙන යනවා නම් සාපේක්ෂ කෝෂයක් තියෙද්දි උනොත් අර පළවෙනි එකට නම් ඒක ඇප්ලයි වෙයි. ඊට පස්සේ දෙවෙනි කොලම් මේ එකට මාරු වෙනකොට අර තිබ්බ එක ඊළඟ කොලම් වල තියෙන අගය තමයි එන්න පටන් ගන්න. ඒ නිසා කොලම් නේම් එක ලොක් කරලා තියා ගන්න ඕනේ හරහට පිටපත් වෙනවා නම්. ඒක හරියට යොදා ගන්න. ඉතින් අවම සුදුසුකම මේක විතරයි. ඉතින් ඒ අවශ්‍යතාවයේ අනුව කොලම් එකයි රෝ එකයි දෙකම ලොක් කරලා ලියාගත්තත් කමක් නැහැ. හරිද? දෙකටම ඩොලර් එක දැම්මත් වරදක් නැහැ. හරිද? ඊළඟට ප්‍රස්ථාර වර්ග ගැනත් හොඳට අවබෝධයක් තියාගන්න. ඊළඟට ශ්‍රිත ගැන හරිද? හැමතිස්සෙම සමාන ලකුණු යොදලා ශ්‍රිතය ලියුවාට පස්සේ වරහන ඇතුලේ තමයි සෙල් රේන්ජ් එක යොදන්න ඕනේ. ඒගොල්ලෝ කියන ශ්‍රිතයක් තියලා තිනවා නම් පමණක් ඒක අපි පාවිච්චි කරන්න. අනිත් එක තමයි ඔපරේටර් ප්‍රෙසිඩන්ස් එක ගැනත් හොඳ අවබෝධයක් තියාගන්න හැමතිස්සෙම MCQ වලදී ඊළඟට අර වගේ එක සෙල් එකක් ලොක් කරලා තියෙද්දි ඒ සූත්‍රය වෙනත් එකකට පිටපත් කරලා තිනවා නම් අර සෙල් රේන්ජ් එක වෙනස් වෙනවා. කියන්නේ ආරම්භක කෝෂය හැමතිස්සෙම ලොක් කරලා තිනවා කියලා හිතනවා නම් ඒක කොහොමද අනිත් ඒවාත් එක්ක වෙනස් වෙලා එන්නේ කියන එක. අපි මේ කරපු ප්‍රශ්න ඔක්කොම දිහා නැවත බලන්න. මේක අනුව ඔයගලන්ට ලකුණු 12ක් 13ක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ Excel ප්‍රශ්න අමාරු නෑ. ඔයගොල්ලෝ හරියට කියවන්න උනන්දු වෙනවා නම් කියවලා කරා නම් නිකම්ම ලකුණු 10ක් ගන්න පුළුවන් රචනා ප්‍රශ්නය. එහෙනම් මගේ මේ පාස් පේපර් ඩිස්කෂන් එක මම මෙතනින් අවසන් කරනවා. ගොඩාක් ස්තුතියි මාත් එක්ක එකතු වුණාට. සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම.